ආයිබෝවන් ආදරණීය දූපතේ TPMATS උපකාරක පන්ති මාලාවට ඔබ බොහොම සෙනෙහසින් පිළිගන්නවා. ඔබ දන්නවා මේ වෙනකොටත් රටේ තියෙන මේ කොරෝනා අර්බුදයත් එක්ක ඔබේ අධ්‍යාපනය 2020 වර්ෂයේදීත් ඒ කියන්නේ ගිය වසරේදීත් බිඳ වැටුණා. ඒ වගේම තමයි 2021 වසරේ මේ වසරේදීත් අපිට අඛණ්ඩව පාසල් අධ්‍යාපනය නිරත වෙන්න බැරි වුණා. මේ ප්‍රවණතාවයත් එක්ක අපේ අධ්‍යාපනයේ බිඳ වැටීම නිසාවෙන් මේකට විකල්ප ක්‍රමවේද හොයන්නට බොහෝ පාසල් ඒ වගේම අධ්‍යාපනඥයන් ඒ වගේම ගුරුවරුන් අප බොහෝ වෙහෙසුණා. මේක ප්‍රතිඵලයක් විදිහට තමයි මගේ ආදරණීය දරුවෝ ගාවට මම ගිය වසරේ අවසානයේ දෙසැම්බර් මාසයේ ඉඳලා TPMATS කියන YouTube නාලිකාව අරගෙන එන්නේ. මෙන්න මේ නාලිකාවත් එක්ක වැඩ කරගෙන යද්දී අපේ දරුවනේ මේ නාලිකාව ඉතාම කෙටි කාලයක් ඇතුළතදී දරුවන් වැළඳගත් ඔබට පේනවා ඇති. ඔබ බැලුවා නම් නරඹලා තියෙනවා නම් TPMATS කියන YouTube නාලිකාව දැන් අද දැවැන්ත තැනක ඉන්නේ. ඉතින් ඒ වගේම තමයි මේ අපේ නාලිකාව හිටපු දරුවෝන් මගෙන් ඉල්ලීමක් කරා සර් අනේ අපිට ක්ලාස් එකක් කරන්න කියන කාරණාව. මෙන්න මේක නිසාවෙන් තමයි අපි මේ TPMATS කියන උපකාරක පන්ති මාලාව ඔබ වෙනුවෙන් ආරම්භ කරන්න බලන්නේ. ඉතින් දරුවනේ ඔබ දන්නවා මේ වෙනකොටත් ඔබ Zoom වලින් පන්ති වල ඉගෙනගෙන තියෙනවා. අපිත් අදටත් උගන්වමින් ඉන්නවා. මේ Zoom තාක්ෂණයේ දැවැන්ත ප්‍රශ්න තිබුණා නේද පුතේ? සමහරවිට සිග්නල් නැහැ අපි එනවා යනවා. එක ෆෝන් එකයි තියෙන ප්‍රශ්න කෝටියක් නේ. ඉතින් මේකට විකල්පයක් විදිහට තමයි අපි TPMATS කියන වෙබ්සයිට් එක ආරම්භ කරන්නේ. අපේම බ්‍රෑන්ඩ් එකක් අපේම සන්නාමයක් එක්ක අපි ආරම්භ කරනවා TPMATS කියන වෙබ්සයිට් එක. එතකොට මේ වෙබ්සයිට් එක හරහා ඔබට අලුත් අත්දැකීමක් ලබා දෙමින් තමයි අද ඔබ සඳහා අපි පළවෙනි පාඩම මේ විදිහට ගෙනෙන්න බලාපොරොත්තු වෙන්නේ. හොඳයි මගේ දරුවනේ මෙහිදී අපි බලාපොරොත්තු වෙන්නේ ඔබේ 8 ශ්‍රේණියේ සඳහා දෙවනි වාරයේ පළවෙනි පාඩමේ ඉඳලම ඔබ සඳහා පාඩම් අරගෙන එන්න. මේකදී පුතේ අපි ඔබට මේ පාඩම අරගෙන එන්න ක්‍රමවේදයක් කලාවක් නැත්නම් රටාවක් තියෙනවා. මේකත් එක්ක ඔබ අනිවාර්යෙන් අනුගත වෙන්නට ඕනේ. අනුගත වෙන්නට ඕනේ. අපේ රටාව, අපේ ක්‍රමය, අපේ කලාව ඔබ වැළඳ ගන්නට ඕනේ. ඒකට හුරු වෙන්නට ඕනේ. එහෙම නැත්නම් පුතේ ගමනක් යන්න අමාරුයි. ඒ නිසා මම ඔබට විස්තර කරනවා කොහොමද අපි වැඩ කරගෙන යන්නේ කියන කාරණාව ගැන මුලින්ම. මගේ දරුවෝ, මෙතන ඉන්න සියලුම දරුවෝ අපිත් එක්ක වැඩ කරද්දි පුතේ පොත් දෙකක් පාවිච්චි කරන්න ඕනේ. පොත් දෙකක් පාවිච්චි කරන්න ඕනේ. එක පොතක් තමයි පන්තියේ මාත් එක්ක දැන් හදන ගණන් හදන පොත තියෙන්න ඕනේ. ඊට අමතරව ඔබ ගෙදර වැඩ කරන්න වෙනම පොතක් තියාගන්න ඕනේ. ගෙදර වැඩ කරන්න වෙනම පොතක් තියාගන්න ඕනේ. එතකොට පන්තියේදී ඔබ ළඟ මම ඉන්නවා වගේ. එතකොට ගුරුවරයා කියන්නේ සර් ඔයාගේ ඉස්සරහා ඉන්නවා වගේ ඔයාට මේ පන්තිය කරගෙන යන්න පුළුවන්. එතකොට පුතේ මෙහිමයි වෙන්නේ මම පන්තියේ පාඩම උගන්වද්දී ඔබ අදාළ සටහනත් අදාළ ගණනුත් අනිවාර්යෙන් හදන්නට ලියන්නට ඕනේ. එතකොට ගණන් ලියන්න දෙන්නේ නැහැ. ගණන් හදන්න තමයි දෙන්නේ. මොකද මම පැහැදිලි කිරීම කරනවා, උදාහරණ දෙනවා, ඊට පස්සේ කියන පුතේ ඔන්න ගාන හදාගන්න කියලා. මම ඉතින් ආදරයට පුතේ කියලා තමයි කෙල්ලන්ටයි කොල්ලන්ටයි ඔක්කොම කියන තරහ වෙන්න එපා දූලා. මගේ සාමාන්‍ය කියවෙන්නේ පුතා කියන එක තමයි ඈ. දෙගොල්ලොන්ටම තමයි මම පුතේ කියන්නේ ආදරයට. රයිට්. හොඳයි. එහෙමනම් අපේ දරුවෝ එතකොට මම ගාන හදනකොට බෝඩ් එකේ මං කියන ආපුතේ හදාගන්න, ලියාගන්න. ඊට පස්සේ මං කියනවා ගාන හදන්න කියලා. ඔබට හදන්න කියලා කියනවා. අන්න ඔබට හදන්න කිව්වම ඔබට සිද්ධ වෙනවා ගාන අනිවාර්යෙන් හදන්න. ඊට පස්සේ පුතේ මට වෙලාව ගැන ටයිමින් ගැන බැලන්ස් කරගන්න හිතා ගන්න අමාරුයි. මොකද මෙතන එක එක දරුවෝ ඉන්නවනේ. මෙතන තියෙන බුද්ධිපලයන්ගෙන් විවිධ වෙනස් දරුවෝ, සුබග දරුවෝ, සාමාන්‍ය මට්ටමේ දරුවෝ, සෙමින් ඉගෙන ගන්න දරුවෝ රාශියක් මාත් එක්ක මේ වෙනකොට එකතු වෙලා ඉන්නවා. සහ එකතු වෙමින් ඉන්නවා. ඒතර ඔබ ගෲප් කීපයක් අර තමයි අපි මේ තරහ කරලා නැත්නම් WhatsApp ගෲප් කීපයක් හදලා තියෙන මේ ප්‍රදේශ අනුව බලලා ළමයිගේ ස්වභාවයන් අනුව බලලා එතකොට මේ හැම ගෲප් එකක ඉන්න දරුවෝ අපේ මේ 8 ශ්‍රේණියේ දරුවෝ ටික මාත් එක්ක වැඩ කරන යද්දී අනිවාර්යෙන් අන්න මම දන්නේ නැති හින්දා ඔබේ හැකියාවන්, ඔබේ ප්‍රබලතාවයන් ඒසා මම වෙලාව දෙද්දි මම මධ්‍යස්ථ වෙලාවක් දෙන්නේ. පුතේ ගාන හදන්න කියලා මම යම් වෙලාවක් දෙනවා. ඒ වෙලාවට කලින් ගොඩක් දරුවෝ හදනවා මම දන්නවා. සමහර අයට ඒ වෙලාවම වගේ යනවා කියලාත් දන්නවා. සමහර අයට ඒ වෙලාව ඇතුළත හදාගන්න බෑ කියලාත් මම දන්නවා. අන්න එහෙම දරුවෝ මොකද කරන්නේ? ඔබ පුතේ ගාන හදනකම් වීඩියෝ එක පොඩ්ඩක් නවත්තන්න ඕනේ. නවත්තලා ඔබ ගාන හදන්න ඕනේ. ගාන හදලා ඉවර වෙලා ඔබ ආපහු වීඩියෝ එක ක්‍රියාත්මක කරන්න ඕනේ, ප්ලේ කරන්න ඕනේ. ඊට පස්සේ බලන්න ඕනේ ඔයාගේ ගානයි මම හදන සර් හදන ගානයි දෙක සසඳලා මොන හරි අඩුපාඩුවක් වැරද්දක් තියනවද කියලා. ඒතර මේක ඇතුළේ ප්‍රශ්න අහන්න බෑනේ. හැබැයි ඉතින් ප්‍රශ්න අහන්න මම ඉඩ තියන්නේ නැහැ. ඇයි? මම පුතේ අවුරුදු ගාණක් තිස්සේ මේ ශාස්ත්‍රයේ පාසල් ගුරු ජීවිතයේ අවුරුදු 20කට ආසන්න කාලෙකුත් උපකාරක පන්ති ශාස්ත්‍රයේ තවත් අවුරුදු 5ක, ඒ කියන්නේ 25ක විතර කාලයක් රැඳිලා ඉන්න නිසා ඔබේ හැකියාවන්, ප්‍රබලතා, දුබලතා
හැම දෙයක්ම පුතේ අහුමුල්ලක් නෑ මම දන්නවා. ඒ නිසා වෙන්නේ පාඩම් වල තියෙන සෑම කොටසක්ම අපි ස්පර්ශ කරනවා. ඒ කියන්නේ හැම කොටසක් ගැනම කතා කරනවා. ඒ නිසා ඔබට ප්‍රශ්නයක් ඇති වෙන්නේ නෑ. මගේ දරුවෝ අනිවාර්යෙන් මාත් එක්ක රැඳිලා ඉන්නවනම් අපේ ඉලක්ක. ඔබට ඉලක්කයක් තියෙන ඕන ඩ්‍රීම් එකක් නැත්නම් සිහිනයක් තියෙන්න ඕනේ. මේ සිහිනේ කරා හඹා යාමක් තමයි පුතේ අපි කරන්නේ. එතකොට ඔබට තියෙන්න ඕනේ සිහිනේ තමයි ඔබ අනිවාර්යෙන්ම ඒ 9කට යනවා. 8 පන්ති දරුවෝ ගාවක් තියෙන්න ඕනේ ඒ 9කට යනවා. හැබැයි ඒ 9කට යන්න නිකම් බෑනේ. දැන් මගේ බලාපොරොත්තු ඔබ ඒකට ගෙනියන්නේ ගණිතයට. හැබැයි පුතේ අපි ගණිතයට කියන්නේ සියලු විද්‍යාවන්ගේ රැජින ගණිතයයි කියලා. මම නෙමෙයි කියන්නේ දාර්ශනිකයෝ කියන්නේ සියලු විද්‍යාවන්ගේ රැජින ගණිතයයි කියලා. ඒ නිසා ගණිතය දන්නවනම් අපේ දරුවන්ට හැම දෙයක්ම පුළුවන් වෙනවා. භාෂා පිළිබඳ පොඩ්ඩක් ගැටලුවක් තිබුණත් සෑම විෂය කොටසම පුළුවන් වෙනවා. ඒ නිසා ඔබ මහන්සි වෙන්න මේ ගණිතයේදී ඔබට දැන් මම පද පාඩම කරනවා. අද අපි කරන්නේ දෙවෙනි වාරේ පළවෙනි පාඩම. ඒකෙන් පස්සේ පුතේ මම ඔයාලට අදාළව ටියුට් එකක් දෙනවා. අන්නේ ටියුට් එකේ වැඩ ටික ඔබ අනිවාර්යෙන් කරලා තියන්න ඕනේ. ඊට පස්සේ මේ ටියුට් එක අපි සාකච්ඡා කරන්න ටියුට් එකේ ප්‍රශ්න විභාග ඒ කියන්නේ ඒ පාඩමේ ස්වභාවය අනුව සමහරවිට අපිට උත්තර පත්‍රයේ ටියුට් එකේ උත්තර පත්‍රය පස්සේ දවසක අපි නියමිත දිනක ඔබට එවනවා. ඒ ගෲප් එකේ දාන්න. එහෙම නැත්නම් ඒක සාකච්ඡා කළ යුතු එකක් නම් වීඩියෝ එකක් විදිහට අපි ඒක සාකච්ඡා කරලා දාන්න. ඒ වගේම තමයි ඔබ සඳහා ඔන්ලයින් එක්සෑම් එකක් හම්බ වෙනවා. එතකොට ඒක අපි අනිවාර්ය සෑම ඒකකයක් අවසානයේම ඔබට ලබා දෙනවා. ඔබ ඒක අනිවාර්යෙන් කළ යුතු වෙනවා. ඒ විදිහට ඔබත් එක්ක අපි සක්‍රීය ගමනක් යන්නේ. සක්‍රීය ගමනක්. සාමාන්‍ය පන්ති කාමරයට එහා ගිහපු. නැත්නම් සාමාන්‍ය ටියුෂන් එකකට එහා ගිහපු දෙයක් මේක ඇතුළේ ඔබට ලබා ගන්න පුළුවන්. මේ පාඩම නැවත නැවත ඔබට දින දෙකක් තුළ බලන්න පුළුවන්. එසා ඒකිනුත් වාසියක් ගන්නට ඕනේ. ඒ කියන්නේ ඔබ ශක්තිමත් ගණිතයෙන් සන්නද්ධ වෙච්ච දරුවෙක් විදිහට තමයි එළියට එන්නට ඕනේ. ඉතින් මාත් එක්ක අත්වල බැඳ ගැනීම සම්බන්ධයෙන් මුලින්ම ඔබට ස්තුතිවන්ත නේ වගේම තමයි අපි පාඩම කරලා ඉවරලා බලමු කොහොමද වෙන්නේ කියන කාරණාව. එහෙමනම් මම ඔබට දැනුවත් කරලා තියෙනවා. ඔබට දාලා තියෙන ගෲප් එකට අද කරන පාඩම ටිකක් වෙනස් පාඩමක් නේද? ඒ නිසා ඒකට අදාළව රූප ටිකක් හදාගන්න කියලා තියෙනවා නේද පුතේ? ඒතකොට මේ රූප ටික දැන් ඔබ කපලා තියාගෙන ඇති කියලා මම විශ්වාස කරනවා. අන්නේ රූප ටික ඔබ කපලා ලෑස්ති කරගෙන තියාගෙන ඉන්න ඕනේ. එතකොට ඒක අපිට ප්‍රයෝජනවත් වෙයි අපේ ගමන ඉස්සරහට කරගෙන යන්න. හරි. ඔන්න ඒකත් මතක් කරමින් අපි පාඩමට පිවිසෙන්න හදන්නේ. හොඳයි අපි පාඩම බලමු. හරි. ඔන්න අපි කතා කරන්නේ මොකද්ද? දෙවෙනි වාරේ පළවෙනි පාඩමනේ. මොකක්ද දෙවෙනි වාරේ පළවෙනි පාඩම? 11 වෙනි පාඩම සමමිතිය. සමමිතිය. සමමිතිය කියනකොට මොකද්ද මතක් වෙන්නේ පුතේ? මොකද්ද මතක් වෙන්නේ? හිටියා නේද 7 පන්තියේ. ගිය අවුරුද්දේ කොරෝනා වලට කලින් අවුරුද්ද ආරම්භයේම මොකක්ද උනේ පාඩම අපිට හම්බෙන්නේ 7 පළවෙනි පාඩම සමමිතිය කියන. ඒතකොට සමමිතිය ගැන දැන් දන්නවද නැද්ද? දන්නවා. දැන් දන්නවනේ මම ප්‍රශ්න අහනකොට උත්තර දෙන්න ඕනේ ඇහෙන්නේ නැතුණාට. හරිද මම අහනකොට උත්තර දෙන්න ඕනේ ඔබ ඇහෙන්නේ නැතුණාට. හරි. ඒතකොට දන්නවද නැද්ද? දන්නවා. සමමිතිය ගැන දන්නවා. මොකක්ද සමමිතිය කියලා කියන්නේ? සමමිතිය කියලා කියන්නේ මොකක්ද? අන්න 7ේදී අපි හොඳට කතා කරලා තියෙනවා. දැන් මම ගන්නවා රූපයක්. එතකොට මේක ඇත්තටම රූපයක් නෙමෙයි. මේකට කියන්නේ මොකද්ද? ආස්තරයක්. මට රූපයක් අතට ගන්න බැරි හින්දා මම රූපයක හැඩය තියෙන, ඒ කියන්නේ යම්කිසි හැඩයක් තියෙන කඩදාසියක් අරගෙන තියෙන. එතකොට පුතේ යම්කිසි ඊටාම අඩු ඝනකමක් තියෙන රූපයක් විදිහට අපි කපාගත්ත එකට අපි ආස්තරයක් කියනවා. මේක කඩදාසි කොලයකින් A4 කොලයකින් කපාගත්ත ආස්තරයක්. සමහරවිට තහඩුවකින් කපාගත්ත ආස්තරයක් තියෙන්නත් පුළුවන්. ඒ කියන්නේ ආස්තරයක් කියන්නේ යම් ඝනකමක් තියෙන එකක්. එතකොට ඝනකමක් තියෙනවනේ ඒක වස්තුවක් වෙනවා. ඝන වස්තුවක් වෙන. මේක රූපයක් නෙමෙයි. මේක වස්තුවක්. ඒතකොට ඔන්න අපි මේක අපේ පහසුවට කතා කරනකොට කතා කරමු මේක රූපයක් කියලා කතා කරමු. ඒක අර ආස්තරයට වඩා පොඩි හැඩයක් තියෙනවනේ අපිට තේරෙනවනේ රූපය කියනකොට. හැබැයි මේක නිවැරදි වචනේ වෙන්නේ රූපයක් නෙමෙයි ආස්තරයක්. හරි. ඔන්න මම මගේ අතේ තියෙන පුතේ මෙන්න යම් හැඩයක් තියෙනවා. මම මේ හැඩය දෙකට නවල බලනවා. මම දෙකට නැමුවාම මට මේක එකක් මත එකක් හරියටම සමපාත කරගන්න පුළුවන් වුණාද බැරි වුණා. මම වෙන පැත්තකින් නවලා බලනවා. ඔන්න එළියටත් පැනලා තියෙන කැලලක් මේ එළියටත් පැනලා තියෙන්නේ. ඒ කියන්නේ මට ඒක සමපාත කරගන්න පුළුවන් වුණා. සමපාත කියන්නේ මොකද්ද? එකක් මත එකක් ඊටාම නිවැරදිව ඒ වර්ගඵලයට සමාන වෙන විදිහට සමාන කොටස් දෙකක් සහිතව වෙන් වෙනවා නම් අන්න දෙකට වෙන් කරලා සමානව බෙදා ගන්න පුළුවන් නම් අපි කියන එකක් මත එකක් සමපාත වෙනවා කියලා. හරියට මේ පුතේ හරියට දැන් ගත්තොත් එහෙම සමපාතය කියන එක මෙන්න මේ අපේ අල්ල තියෙනවනේ. මෙන්න මේ අල්ලවල් දෙක මම මෙහෙම තිබ්බහම මේ එකක් මත එකක් හරියටම තියෙනවනේ. මගේ ඇඟිලි කැපිලා නැත්තම් කැඩලා නැත්තම් නේද? හරියටම එකක් මත එකක් ඇවිල්ලා තියෙන එක අපි සමපාත වෙනවා කියනවා. ඒතර මේ මම ගත්ත හැඩය මෙන්න මේ රූපේ හැඩතලයේ ගත්තාම මේක සමපාතුන්නේ. ඒව සමපාත වෙන්නේ නැත්තම් අපි යාට කියනවා සමමිතියක් නෑ කියලා. එයාගේ සමමිතියක් නෑ කියලා මං කියනවා.
හැබැයි ඔන්න සමමිතිය කියන පාඩම අමතකයි නම් අන්න අපේ YouTube channel එකේ TP Maths කියන YouTube channel එකේ 7 ශ්‍රේණියේ playlist එකේ 7 තියෙනවා පුතේ සමමිතිය කියන පාඩම ඉතාම හොඳින් තියෙනවා. බලන්න ඒක අමතකයි නම් ඔන්න දැන් මගේ අතේ තියෙනවා තවත් හැඩයක්. ඔන්න මම තවත් හැඩයක් ආස්තරයක්. මේක දැන් ගහක් වගේනේ කපාගෙන තියෙනවා. පුතේ මම මෙන්න මේක මේ විදිහට නවලා බලනවා. මේ බලන්නකෝ. හරියට මේකක් මත එකක් සමපාත වෙනවනේ. අන්න එහෙම සමපාත වෙනවා නම් අර පළවෙනි එකේ නැති ලක්ෂණයක් නෙමේක. ඒස අපි යාට කියනවා මොකද්ද? මොකද්ද යාට කියන්නේ? සමමිතික රූපයක්. මොන රූපයක්ද? ද්විපාර්ශ්වික පැති දෙක එකක් මත එකක් සමපාත වෙන හින්දා අපි කියන යාට ද්විපාර්ශ්වික සම්මිතියක් තියෙනවා. පාර්ශ්ව දෙක සමාන ද්විපාර්ශ්වික සමමිතියක් තියෙනවා. හැබැයි ඉතින් මම මේ පැත්තට නවල බැලුවොත් මෙයා ද්විපාර්ශ්වික වෙන්නේ නැහැ. එයා මේ පැත්තට නවන්න බෑ. එතකොට මට මෙයාව නවන්න පුළුවන් එක පැත්තකටනේ. අන්න එක පැත්තකට නවන්න පුළුවන් නම් අපි කියනවා එයාට තියෙන සමමිතික අක්ෂ එකයි. සමමිතික අක්ෂ කියන්නේ මොකද්ද? මෙන්න මේ රූපේ සමානව දෙකට වෙන් කරන්න කොට නැවෙන රේඛාවක් තියෙනවනේ. අන්නේ රේඛාවට අපි කියන සමමිතික අක්ෂය කියලා. සමාන කොටස් දෙකකට වෙන් කරන එකට කියන අපි මොකද්ද? සම්මිතික අක්ෂය කියලා. ඒතර සම්මිතික අක්ෂය ගත්තාම පුතේ ඔබට මතක ඇති සම්මිතික අක්ෂයක් අපි ලකුණු කරන්න කඩිරක් භාවිතා කරානේ. කඩිරක් භාවිතා කරා. උදාහරණ දැන් මේක හරියට මෙන්නේ නෑ. මම නිකන් ඔහොම රූපයක් ගන්නම්කෝ. අන්න මේ රූපය ගත්තොත් එහෙම මෙන්න මෙයා සම්මිතිකයි කියලා අපි හිතමුකෝ. ඒතර සම්මිතිකයි නම් එයාගේ සම්මිතික අක්ෂය අපි අඳින්නේ කොහොමද? කඩිරක් භාවිතා කරලා. එහෙනම් සම්මිතික අක්ෂය අඳින්නේ කඩිරකින් කියලා මතක් වෙන්න ඕනේ. මතක් කිරීමක් කරේ. එතන මේ මගේ අතේ තියෙන රූපයට සම්මිතික අක්ෂ තියෙන කීයයිද? 1යි. 1යි තියෙන්නේ. උනා තව එකක් අරගෙන බලනවා. මේ බලන්නකෝ. මෙයාගෙත් එහෙම සම්මිතික ලක්ෂණයක් නේ. දීපාර්ශ්වික සම්මිතියක් දකින්න හම්බෙන්නේ. එහෙනම් එයා සම්මිතික හැඩයක් නෙමෙයි. ඊට පස්සේ මම තවත් හැඩයක් ගන්නවා. මෙන්න මෙයා ගත්තාම මෙයාත් මේ බලන්න ලස්සන හැඩයක් ඇවිල්ලා තියෙනවා. එයාටත් තියෙනවා මෙන්න එකක් මත එකක් සම්පාතන ලක්ෂණ. ඒ කියන්නේ මෙයාටත් ද්විපාර්ශ්වික සම්මිතියක් තියෙනවා. එහෙනම් අපි කතා කරන්නේ ද්විපාර්ශ්වික සම්මිතියක් තියෙනවා ගැන විතරයි. එහෙනම් මේ පාඩම තුලදී අපි කතා කරන්නේ ද්විපාර්ශ්වික සම්මිතියක් තියෙන දේවල් ගැන විතරයි. හොඳයි. එහෙනම් පුංචි සටහනක් ලියා ගන්න පුතේ අපි. ඉස්සලා ලියා ගන්න 11 වෙනි පාඩම සම්මිතිය කියලා ප්‍රධාන මාතෘකාව. හරි ලියා ගන්න 11 වෙනි පාඩම සම්මිතිය. දැන් මගේ දරුවෝ සම්මිතිය ගැන පොඩි අදහසක් නිර්වචනයක් හදාගන්න ඕනේ නේ. දැන් ඔබ දැක්කනේ මොකද්ද සම්මිතියේදී අපිට ආවේ කියලා. දැන් සම්මිතියේදී ආවේ මේක දැන් ආස්තර රූපයක් කියලා හිතන්නකොනේ. යම්කිසි රූපයක් ගත්තාම එයාව අපිට සමාන කොටස් දෙකකට, ඒ කියන්නේ සමාන කොටස් දෙකකට වෙන් කර ගන්න පුළුවන් වුණා නම් අන්න එවැනි කොටස් දෙකකට වෙන් කරගත හැකි රූපයට අපි කියනවා ද්විපාර්ශ්වික සමමිතියක් තියෙන රූපයක් කියලා. ඒ වගේම කොටස් දෙකකට වෙන් වෙන රේඛාවට අපි කියනවා මොකද්ද? සමමිතික අක්ෂය කියලානේ. මේක අපි පොඩි සටහනක් දාගමු පුතේ. තරලොකනක් දාලා ලියා ගන්න බලන්න. තරලොකනක් දාලා ලියා ගන්න. මෙහෙම ලියා ගන්න. කිසියම් රූපයක් ගත් විට එය සමානව කොටස් දෙකකට වෙන් කළ හැකි නම් එවැනි රූප ද්විපාර්ශ්වික සමමිතියක් සහිත රූප ලෙස හඳුන්වයි. හරි. අපි දන්න කතාවක් කිව්වේ රූප ලෙස හඳුන්වයි. දන්න කතාවක් කායමත් කිව්වේ. ඊට පස්සේ අපි පොඩි තරලොකනක් දාලා අලුත් චූලක නැවත ලියාගමු පුතේ. අලුත් චූලක නැවත ලියාගන්න තරලොකනක් දාලා. ලියාගන්න. හරිනේ. සමමිතික රූපයක
රූපය සමාන කොටස් දෙකකට රූපය සමාන කොටස් දෙකකට වෙන් කෙරෙන රේඛාව සමමිතික අක්ෂය ලෙස හඳුන්වන අතර එය කඩේරක් මගින් දක්වනු ලැබේ. හරි. ඒතර ඔන්න මතක තියාගන්න ඕනේ අපේ දරුවෝ සමමිතියේදී සම්මිතිකයි කියලා කතා කරන්නේ දීපාර්ශ සම්මිතියක් තියෙනවා කියලා කතා කරන්නේ විශාලත්වයේ හැඩයෙන් සමාන කොටස් දෙකකට වෙන් කරගන්නට පුළුවන් ඒවා. සහ වෙන් වෙන රේඛාව අපි කිව්වා සම්මිතික අක්ෂයාට කඩිරක් භාවිතා කරනවා කියලා. හොඳයි. ඔන්න ඔය කතන්දරේ තේරුණානේ නේද? ඔන්න අපි තව ඉස්සරහට යන්න හදන්නේ. දැන් පුතේ අපිට ගණිතයේදී හම්බ වෙන හැඩතල තියෙනවනේ. ගණිතයේදී හම්බ වෙන හැඩතල තියෙනවනේ. මොනවද ඔබට ගණිතයේදී හම්බෙලා තියෙන හැඩතල? දැන් මතක් කරන්න බලන්න මොනවද කියලා. 7 පන්තියේදී මේක ඉතා හොඳින් සාකච්ඡා කරලා තියෙනවා. ඉතා හොඳින්. එතකොට මේක මතක නැත්නම් මම ඔන්න නැවත මතක් කරනවා. අනිවාර්යෙන් 7 පන්තියේ පළවෙනි පාඩම සම්මිතියට දාලා තියෙන අපේ YouTube channel එක TP Maths YouTube channel එකේ තියෙන පාඩම බලන්න. මේක මම ගොඩාක් හොඳට කතා කරලා තියෙනවා ඒක. ඉතාම පැහැදිලිව කතා කරලා තියෙනවා. රයිට්. ඔන්න අපි යනවා බලන්න පුතේ මේ විදියට. ඔන්න දැන් අපිට ගණිතයේ හැඩතල හම්බ වෙනවනේ. ගණිතයේ රූප හම්බ වෙනවා හැඩතල. අපිට ජ්‍යාමිතික හැඩතල කියලා කියනවා. ජ්‍යාමිතික හැඩතල. දැන් එතකොට ජ්‍යාමිතික හැඩතල හම්බ වෙන්න පුළුවන් අපිට මේ වගේ. අපි මේකට කියනවා මොකද්ද? වෘත්තය හම්බ වෙන්න පුළුවන්නේ. ඊළඟට අපිට හම්බ වෙන්න පුළුවන් පුතේ සමචතුරස්‍රයක් නේද? ඊළඟට ඔබට හම්බෙලා තියෙනව නේද ඍජුකෝණාශ්‍රය කියන රූපය. අපිට හම්බෙලා තියෙනවනේ ත්‍රිකෝණ. අන්න ත්‍රිකෝණ නම් වර්ග 3ක් තියෙනවා දරුවෝ. එකක් තමයි සමපාද ත්‍රිකෝණය. මම මේකේ සමාන බව පෙන්වන්න ඕනේ ඉරිකෑලි 3ක් දැම්මා. ඊට පස්සේ අපිට හම්බෙලා තියෙන සමද්විපාද ත්‍රිකෝණය. සමද්විපාද කියන්නේ පාද දෙකක් විතරක් සමාන ඒවානේ. අපිට හම්බෙලා තියෙන විෂම පාද ත්‍රිකෝණය. ඊට පස්සේ අපිට හම්බෙලා තියෙනවනේ මෙන්න මෙහෙම එකක්. ඒ මොකද්ද? ඒකට අපි කියන ට්‍රපීසියම් කියලා. මතකයිද? ට්‍රපීසියම්. තව මොකද්ද? බස් එකක් හම්බුණා මතකයිද? මොකද්ද? බස් එක. රොම්බසේ හම්බුණානේ නේ. ඒ රොම්බසේ පාද හතරම සමානයිනේ. ඒතකොට සමාන නැති ඒ වගේ තව හැඩයක් තිබුණා මතකයිද? අපි යාට කිව්ව මොකද්ද? සමාන්තරාශ්‍රය කියලා. ඊට පස්සේ මේකට ගැලපෙන තව තියෙනවනේ. තව මොකද්ද හම්බුනේ? 7 කතා කරපුවම මම කියන්නේ. මේකට කියනවා මොකද්ද? පංචාශ්‍රය කියලා. අපි කතා කරේ පාද පහම සමාන පංචාශ්‍රයට. පාද පහම සමාන වෙලා කෝණ පහම සමානයි නම් අපි ඒවට කිව්වා සවිධී පංචාශ්‍රය කියලා. මොකද්ද? සවිධි පංචාශ්‍රය කියලා. තව මොකක්ද එකක් ගැන කතා කරා වගේ මතකයි? අර මීමැස්සන්ගේ මී වදේ පුතේ බැඳලා තියෙන්නේ මෙන්න මේ වගේ කුටි වලින්. මේ කුටි වලින් මේකේ තියෙනවා පැති 6ක්. මේ කුටි සමානව මීමැස්සු අඩු වල තියලා මැනලා හොඳට ඇඳලා තියෙනවානේ. ඒ කුටි ඔක්කොම එක වගේ. හරිම ලස්සනයි. ඒතකොට එයාගේ කුටිය තියෙන්නේ මොකක්ද? අපි ටෙසලා කරන්නේ කතා කරලා ඇති එක නේ. මොකද්ද? ඒ තියෙන්නේ සවිධි සඩාශ්‍ර හැඩයක්. ඒතකොට මෙන්න මේ හැඩ ගැන සාමාන්‍යයෙන් අපි කතා කරලා තියෙනවා කොහෙදද? 7 පන්තියේ සම්මිතිය පාඩමේදී. දැන් මම ගත්තොත් එහෙම පුතේ මේ තියෙන්නේ සමචතුරස්‍රයක්නේ. මේ සමචතුරස්‍රාකාර ආස්තරයක් තියෙන්නේ. මේ සමචතුරස්‍රාකාර ආස්තරය ගත්තාම එයාගේ පැති 4ක් තියෙනවා. ඒ හතරම සමානයි. ශීර්ෂ කෝණ ඍජු කෝණ වෙලා තියෙනවා. අපි යාගේ සම්මිතික අක්ෂ ගාන හොයාගන්න බලන්න ඕනේ. දැන් සම්මිතික අක්ෂ ගාන දැන් දන්නව ඇත්තට. සම්මිතික අක්ෂ කියනවා කීයද යාට? යාට සම්මිතික අක්ෂ තියෙනවා 1යි 2යි 3යි 4යි. අපි ඒක දන්නවා. ඒ නිසා මම මේවා ලොකුවට කතා කරන්නේ නැහැ. සම්මිතික අක්ෂ තියෙනවා කීයද? 4යි. ඔන්න ඔය විදියට අනිත්‍යව ගැනත් කතා කරන්න යන්න හදන්නේ. ඔන්න අපේ ගණිතයේ හම්බෙන තල රූප ටික ගැන කතා කරනවා අපි. හොඳයි. එහෙනම් උපමාත්‍රිකාවක් ලියා ගන්න. ගණිතයේ අපට හමුවන ජ්‍යාමිතික හැඩතල
ජ්‍යාමිතික හැඩතල සහ ඒවායේ සමමිතිය. හොඳයි. ඔන්න දැන් මම ඔබට පුතේ එවල තිබුණානේ පන්තිය පටන් ගන්න කලින් මෙන්න මේ රූප ටික කපලා තියාගන්න කියලානේ. මෙන්න මේ හැඩතල ටික කපලා තියාගන්න කියලා එවල තිබුණා. ඒතකොට අන්නේ හැඩතල ටික තමයි ඔබ දැන් ගන්නට ඕනේ. ඊට කලින් අපි මේ විදියට පොඩි වගුවක් ගහගමු. අපි ඔන්න වගුවක් ගහ ගන්නවා අපි දන්න හැඩතල ටික ගැන කතා කරන්න හිතාගෙන. ඔන්න අපි මම ගන්නම් පුතේ රූපේ නාම. මාත් එක්කම ලියාගත්තත් කමක් නැහැ. සමමිතික වේ නොවේ. ඊළඟ එක සමමිතික අක්ෂ ගණන. සමමිතික අක්ෂ ගණන. දැන් අපේ දරුවෝ මේ වගුව ඇඳ ගන්න බලන්න. ඔන්න අපි මේ ගැන කතා කරන්න හදන්නේ. දැන් පුතේ ඔන්න අපි සම්මිතික අක්ෂ ගැනයි සම්මිතික බව ගැනයි මේ ටික ගැන කතා කරන්නනේ හදන්නේ. ඔන්න ලියා ගන්න බලන්න මේ වගුව මාත් එක්කම ලියා ගන්න. මම සමචතුරාශ්‍රය මුලින්ම ගත්තා. ඔබත් ලියා ගන්න පුතේ. ඍජු කෝණාශ්‍රය. සමපාද ත්‍රිකෝණය. समद्विपाद त्रिकोण. विषमपाद त्रिकोण. समांतराश्रय. रोम्बस. ट्रेपीजियम. सविधि पंचाश्रय. सविधि षडाश्रय. सविधि षडाश्रय. तवන්න පුළුවන් වෘත්තයක් දාගන්න. හරි. උන ලොකු අගුවක් ගහගත්ත දරුවෝ ඈ. ලොකු අගුවක් ගහගත්තා. දැන් අපේ දරුවෝ මේ වගුව ගැන සාකච්ඡා කරන්න හදන්නේ. ඔන්න මේකේ ලියා ගන්න බලන්න ওই ටික ඔක්කොම ඉක්මනට සමචතුරාශ්‍රය, ඍජු කෝණාශ්‍රය, සමපාද ත්‍රිකෝණය, समद्विपाद त्रिकोणय, विषमपाद त्रिकोणय, समांतराश्रय, रोम्बसय, ट्रेपीजियम, सविधि पंचाश्रय, सविधि षडाश्रय, වෘත්තය. තව පුළුවන්. ඔය ටික ඇති කියලා හිතෙනවා මට. හරි. මොකද අපි මේ ගැන කතා කරන්න යන්නේ පුතේ. වගුව සම්පූර්ණ කරගන්න ඉක්මනට. හරිද බලන්න. ඔන්න දැන් අපේ දරුවෝ ගාව තියෙන්න ඕනේ මොකද්ද? මුලින්ම අපි ගත්තේ සමචතුරාශ්‍රයනේ. අපිට සමචතුරාශ්‍රය අතට ගන්න ඕනේ. දැන් පුතේ මේ සමචතුරාශ්‍රය අතට අරගෙන මේ සමචතුරාශ්‍රය නවල බලන්න සමානව කොටස් දෙකකට වෙන් කරන්න පුළුවන් අවස්ථා කීයක් තියෙනවද? එතකොට ඔන්න අපි සමචතුරාශ්‍රය අරගෙන නවල බලන්න. හරි. හැමෝම නවල බලන්න. නවල ඉවර වෙලා ඒ නැවෙන රේඛා ටික කඩිරකින් අඳින්නත් ඕනේ. අඳින්න බලන්න. ඉස්සර නවා ගන්න. හැමෝම නවා ගන්න. නවාගෙන ඉවර වෙලා එහෙම අවස්ථා කීයක් ආවද කියලා බලලා මේ කඩිරකින් ලකුණු කරගන්න බලන්න ඉක්මනට. හරි ඉක්මන් කරන්න.
හරිද? වැඩි වෙලා ගන්න ඕනේ නැහැ පුතේ. මේක නවලා ගන්න අරගෙන එයාගේ කඩිරි ටික ඇඳ ගන්න බලන්න. කඩිරි ටික ඇඳ ගන්න. දැන් මම ගාවත් ඇඳපු එකක් තියෙනවා. ඔබ ගාවත් තියෙන්න ඕනේ. හරි. ඇඳ ගන්න බලන්න ඉක්මනට. හරිද? හරි. ඔන්න මම ඇඳලා තියෙනවා මේක විදියට හැඳලා එන්න ඕනේ. මොකද්ද කීයක් තියෙනවද? 1යි 2යි 3යි 4ක් තියෙන්න ඕනේ. ඔන්න 4ක් තියෙනවා. සම්මිති කක්ෂ 4ක් තියෙනවා. දැන් පුතේ අපි දන්නවා එකක් තමයි මෙයාට මොකද්ද? සමමිතියක් තියෙන බව දැන් දන්න ඕනේ. එයාට සම්මිතියක් තියෙන බව දන්නවා. ඒ නිසා අපි කියනවා සම්මිතික වේ කියලානේ. සම්මිතික වේ. කීයක් ආව සම්මිති කක්ෂ? 4යි. ඔන්න ලියාගත්තා. ඔන්න ලියාගත්තා වේ. ඔන්න වේ කියලා දාන එක නිකන් ගැලපෙන්නේ වගේ නා සමමිතික වේ කියලාම ලියන්න පුළුවන්. සම්මිතික වේක ලස්සනයි නේ. හරි. දැන් ඔන්න යාව පැත්තකින් තියාගෙන පුතේ ඍජු කෝණාශ්‍රය ගන්න බලන්න. දැන් ඍජු කෝණාශ්‍රයක් දුන්නානේ. මෙයා ඍජු කෝණාශ්‍රය කියලා දන්නවනේ. දැන් මේ ඍජු කෝණාශ්‍රයට අදාළව අපි දන්නවා යාගේ සම්මුඛ පාදයු ගාල්. ඒ කියන්නේ එකිනෙකාට මුහුණලා තියෙන පාද දෙකකින් සමානයි. මේ දෙන්නත් සමානයි. ශීර්ෂ කොණ ඍජු කෝණ වෙනවා කියලා දන්නවා. අපි නේද? ඔන්න දන්නවා මේවස් මේ ඍජු කෝණාශ්‍රය. දැන් අපේ දරුවෝ මේ ඍජු කෝණාශ්‍රය නවන්න පුතේ සමානව. සමාන කොටස් කීයකට වෙන් කරන්න පුළුවන්ද කියලා බලන්න. අවස්ථා කීයක්ද කියලා. සම්මිති අක්ෂ ගන්න හොයන්න. නවලා බලලා ඒක කඩේරකින් යා කරගන්න. හරි. ඔන්න ඔයාලට අවස්ථාව තියෙනවා. කරන්න ඉක්මනට. හරිද? හදාගන්න ඉක්මනට. හරි. වැඩි වෙලා ගන්න බෑ පුතේ. ඒක ලේසි වැඩක්. ලේසි වැඩක්. දැන් මම හදාගෙන ඉන්නේ. දැන් මට මෙතන හදන්න වෙලා නැද්ද? මම හදාගෙන ඉන්නේ. කඩිරකුත් ඇඳ ගන්න, කඩිරත් ඇඳ ගන්න. හරිද? දැන් බලන්න මොකද්ද කීයක් ආවද? කීයක්ද ඇවිල්ලා තියෙන්න ඕනේ? දෙකක් ඇවිල්ලා තියෙන්න ඕනේ නේද? හරහාට එකක් එන්න ඕනේ, මේ පහළට එකක් එන්න ඕනේ, දෙකක්. එහෙනම් අපේ දරුවෝ දන්නවනේ මොකද්ද? මොකද්ද දන්නේ? අපේ දරුවෝ දන්නවා මෙයා සමමිතික වේ කියලානේ. සමමිතික වේ. ඊළඟ කීයක් තිබුණාද පුතේ? දෙකක් තිබුණා කියන්නත් දන්නවා. හරි. ඔන්න දැන් සමපාද ත්‍රිකෝණයක් සම්පාද ත්‍රිකෝණය අඳින හැටිත් අපේ අය දන්නවා 7 පන්තියේදී. ඔන්න සම්පාද ත්‍රිකෝණයක් අරගෙන තියෙනවා. මෙන්න සමපාද ත්‍රිකෝණය. හරි. දැන් පුතා මේ සමපාද ත්‍රිකෝණය කියන්නේ පාද තුනම සමානයි. මේ කෝණ තුනත් සමානයි මෙයාගේ. අනිවාර්යයෙන්ම ත්‍රිකෝණයක් පාද තුන සමානව ඇන්දොත් කෝණ තුන සමාන වෙනවම තමයි. මේක සමපාද ත්‍රිකෝණය, සවිධි ත්‍රිකෝණය කියලාත් කියන්න පුළුවන්. දැන් පුතාලා මේකත් නවන්න බලන්න. නවලා බලන්න සමානව කී පාරකට නවන්න පුළුවන්ද කියලා. හරි. කඩිරකින් ඇඳගන්න ඊට පස්සේ. කඩිරක් ඇඳගන්න. ඔවා තියාගන්න ඕනේ ඊළඟ ඉස්සරහට ඕනේ ඈ. පාඩම ඉස්සරහට ඕනේ. හරි. ඔන්න පුතාලා සමපාද ත්‍රිකෝණය අරගෙන සම්මිති අක්ෂ ගන්න හදාගත්තනේ. හරි. හදාගත්තා. කීයක්ද ආවේ අපිට දැන්? කඩිරෙන් ඇඳගත්තද? වෙලා යනවා. අපි වේගින් කරන්න වෙනවා. හරි. කරගන්න බැරුණා නම් පොඩ්ඩක් වීඩියෝ එක නවත්තලා කරලා ඉවරලා ආපහු වීඩියෝ එක යවා ගන්න. ප්ලේ කරගන්න. රයිට්. ඔන්න මම හොයාගෙන තියෙනවා. කීයක්ද ඇවිල්ලා තියෙන්නේ? 3ක් ඇවිල්ලා තියෙනවා. සමපාද ත්‍රිකෝණයට කීයක් ඇවිල්ලා තියෙනවද? 3ක් ඇවිල්ලා තියෙනවා. ඔන්න 3යි ඇවිල්ලා තියෙන්නේ. දැන් පුතේ අර පාද ඒකත් ලියන්න එපා පුතේ. ලියන්න ඕනේ. සම්මිතික වේ. කීයද තිබුණේ? 3ක් තිබුණානේ. අන්න සම ද්විපාද ත්‍රිකෝණය ඒක ලියා ගන්න වලත් ලියා ගන්න. ලියා ගන්න. හරි. ඊට පස්සේ සම ද්විපාද ත්‍රිකෝණය ගන්න. සම ද්විපාද ත්‍රිකෝණය. දැන් මම ගාවත් තියෙන සෙට් එකම. සම ද්විපාද ත්‍රිකෝණය ගන්න. හරිනේ. අන්න මේ සම ද්විපාද ත්‍රිකෝණය ගත්තාම මේ සම ද්විපාද ත්‍රිකෝණේ සමිති අක්ෂ කීයක් තියෙනවද කියලා බලන්න අවල. බලන්න. කඩිරින් තැඳ ගන්න. ඒක හරි ලේසියිනේ. කීයද අපිට හම්බෙන්නේ? අපිට හම්බ වෙනවා
එකක්. හම්බුණා දෙකක්. හරි. ඔන්න එකක් හම්බෙලා තියෙනවා නම් හරි. ඔන්න එකක් හම්බෙලා තියෙනවා නම් හරි. දැන් ඒකෙන් කියන්නේ සම්මිතික අක්ෂ තියෙනවා කියන එකනේ. සම්මිතික වේ කියන එක. හැබැයි තියෙන කීයයිද? එකයි. සම්මිතික අක්ෂ කීයක් තියෙනවද? එකයි තියෙන්නේ. එකයි තියෙන්නේ. හරි. ඔන්න පුතේ විෂම පාත්‍රිකෝණය ගන්නකො. අනේ මං ගාව ගත්තේ නෑ මම විෂම පාත්‍රිකෝණයක් අරගෙන ආවේ නේ. විෂම පාත්‍රිකෝණය ගන්නකො. විෂම පාත්‍රිකෝණය. බලන්නකො කොයි පැත්තට හරි නවල වැඩේ සෙට් වෙනවද කියලා. නවල බලන්න මොකක් හරි වෙනවද කියලා බලන්න නවල. හරිද වැඩේ? නැවෙනවද කොහෙටවත්? නැවෙනවා. සමපාත වෙන්නේ නෑනේ. නැවෙන එක නෑ නැවෙනවා ඕන තරම්. නේද? හැබැයි සමපාත වුණාද? නෑ. සමපාත වෙන්නේ නැත්නම් එයාගෙන් අපිට වැඩක් නෑ. එයා සම්මිතික නොවේ. සම්මිතික නොවේ නම් කොහෙද? සම්මිතික අක්ෂ නේද පුතා? බිඳුවයි. ඊට පස්සේ අපි ගන්නවා සමාන්තර ආශ්‍රය. සමාන්තර ආශ්‍රය. ගන්නකො දරුවනේ සමාන්තර ආශ්‍රය. මාත් වෙලා ගන්න සමාන්තර ආශ්‍රය. ඔන්න අපි ගාව තියෙන සමාන්තර ආශ්‍රය. සමාන්තර ආශ්‍රය කියන්නේ හරියට ඇලවිච්ච ඍජු කෝණ ආශ්‍රයයක් වගේ. එයාගේ සම්මුඛ පාද සමානයි. සම්මුඛ විතරයි සමානයි. එතකොට ඔන්න දැන් මේ සම්මුඛ පාද සමාන එක නවන්නකො කොයි පාත්යකට හරි කමන්නේ. නවල බලමු ඔන්න මාත් උදව්වක් විදිහට නවල බලන්න. දැන් නවල බැලුවාම එළියට පැනලානේ. නේ? එළියට පැනලා නේද? එළියට පැනලා නම් අනිත් පැත්තේ නවල බැලුවොත් ඒත් මොකද වෙන්නේ? එළියට පැනලා. ඒ කියන්නේ එයාට සම්මිතියක් තියනවද? එයාට සම්මිතියක් නෑ. එනේ එයාට සම්මිතියක් නෑ. සමාන්තර ආශ්‍රය සම්මිතියක් නෑ. අපිට බැලුවාම හිතනවා තියනවා වගේ කියලානේ. එහෙම තියනවා වගේ කියලා හිතුණාට නෑ. ඒක සම්මිතික නොවේ. ලියගන්න. සම්මිතික නොවේ නම් එයාට එන්නේ බිඳුවයි. අර බස් එක ගන්නකො දැන් බස් එක. මොකද්ද බස් එක? රොම්බසය. හරි. රොම්බසය කියන එක පහුගිය දවස්වල දකින්න ඇති කියලාත් මට හිතෙනවා. දැක්ක නේද පුතේ පහුගිය දවස්වල රොම්බසය? කොහොමද දැක්කේ? හරි. ඔන්න ඔයාලා රොම්බසය ගන්න බලන්න. රොම්බසය සමාන්තර ආශ්‍රය වගේම නේ. මොකද දැන් මගේ ගාව මම රොම්බසය ගෙන ආවේ නේ. මොකද සමාන්තර ආශ්‍රය විතරයි මම අරගෙන ආවේ. ඔය බස් එක නවලා බලන්න කොහොමද කියලා. දැන් සමාන්තර ආශ්‍රය ආවේ නේ ඔන්න මතක තියාගන්න. සමාන්තර ආශ්‍රය සම්මිතික අක්ෂ තිබුණේ. ඔයාලා රොම්බසය නවන්න පුතේ බලන්න නවන්න. රොම්බසය. හරිද? දැන් රොම්බසය නවලා බලනකොට රොම්බසය කී පාරක් නැවුණාද? අපි නැවුණ කී පාරක්ද? දෙපාරක් නැවුණා. ඔන්න රොම්බසය හරියට ඔන්න මම දැන් පහුගිය දවස්වල ඔන්න පොඩ්ඩක් මම පොඩි කතාවක් කියන්නම්කෝ. දැන් පහුගිය දවස්වල වෙසක් කුඩු හැදුවනේ පුතේ. වෙසක් කුඩු හැදුවානේ. වෙසක් කුඩු හදනකොට අපි අටපට්ටම හදනවා නේද? අටපට්ටම. අන්නේ අටපට්ටම හදනකොට ඉස්සෙල්ලම වටේ ගැට ගහනවනේ අර කෝඩු කෑලි අතර උණ බට හතර. දැන් උණ බට හතර ගැට ගැහුවාම අපේ සමචතුරස්‍රයක් නෙන්න ඕනේ. හැබැයි අපිට රොම්බසයක් නේද ආවේ. බලන්න දැන් ඔය අතේ තියෙන වගේ එකක් නේද ආවේ. ඇල වෙලානේ ආවේ. මෙහෙම පැත්තට ඇල වෙලා. පස්සේ අමාරුවෙන් කවුරු හරි කතා කරගෙන ආයෙමත් අද කරලා ගැට ගහගත්තනේ. නැත්තම් ඉතින් මේ සමචතුරස්‍රය ඕම් පැත්තකට ඇල වෙලා තියෙන්නේ. නැත්තම් මෙහෙම මේ පැත්තට ඇල වෙලා තියෙන්නේ. ඒක රොම්බසයක් වෙන්නේ. දැන් රොම්බසයට තිබුණානේ මොනවද? සම්මිතික අක්ෂ. කීයක් තිබුණාද? දෙකක් තියෙනවා. එහෙනම් එයා සම්මිතික වේ. ඔන්න රොම්බසය සම්මිතික වුණා. අපි ගාව ට්‍රපීසියමක් තිබුණා නේද පුතේ? ඔන්න මගේ අතේ ට්‍රපීසියමක් තියෙනවා. මේ ට්‍රපීසියම සමහර වෙලාවට මේ දෙපැත්ත සමානව තියෙන එක විශේෂ අවස්ථාවක්. දැන් ට්‍රපීසියම කියලා කියන්නේ සම්මුඛ පාද යුගලක් විතරක් සමාන්තර වුණ චතුරස්‍රයක්. සම්මුඛ පාද යුගලක් විතරක් සමාන්තර වුණ චතුරස්‍රයක් තමයි ට්‍රපීසියම කියන්නේ. අපි ඉස්සරහට ඉගෙන ගමු ඈ. එතකොට මේ ට්‍රපීසියම නවල බලන්න නැවෙනවද කියලා? නැවෙනවා. සම්මිතික වෙනවද කියලා බලන්න. වැඩක් නෑනේ. සම්මිතික වෙන්නේ නෑ. එහෙනම් ට්‍රපීසියම ගත්තාම සමමිතික නොවේ. ඔන්න අපි දානවා සම්මිතික නොවේ කියලා. නොවේ නම් බිඳුවයිනේ පුතා. දැන් බලන්න සවිධි පංචාශ්‍රය. දැන් සවිධි පංචාශ්‍රය කෙනෙක් ගත්තාම මේ පංචාශ්‍රයේ මොකද්ද වෙලා තියෙන්නේ? පාද පහම සමානයි. සහ කෝණ පහම සමානයි. දැන් අපේ දරුවන්ගේ අතේ සවිධි පංචාශ්‍රයක් තියෙනවා. පුතේ දැන් මේ පංචාශ්‍රය නවල බලන්න සමානයි. හරිද? බලන්න කී පාරක් නැවෙනවද කියලා බලන්න පුතේ. කී පාරක් නැවෙනවද කියලා.
හරිනේ. දැන් එතකොට ඒක නැවුණ කී පාරක්ද? සමිතික අක්ෂත අඳින්න පුතේ කඩේරකින් ඇඳගන්න ඕනේ අපිට අඳිනවා. හරි. ඇඳගන්න බලන්න. හරිද? ඔන්න අපිට ඇවිල්ලා තියෙනවා කීයද? 5ක්. 5ක් ඇවිල්ලා තියෙනවා. ලොකු ගාණක් ඇවිල්ලා තියෙන්නේ. මොන වරද්ද ගන්න එපා. සමිතික අක්ෂ 5ක් ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් සමමිතික වේ අක්ෂ තියෙනවා කීයක්ද? 5ක්. ඔන්න අක්ෂ 5ක් තියෙනවා. මතක තියාගන්න. දැන් ඊළඟට ගන්නකෝ අර මං කිව්වේ මීමැස්සන්ගේ මීවදේ බඳිනකොට කුටිවලාගේ හැඩේ තියෙන එක. ඒ කියන්නේ මොකද්ද? සවිදි සඩාස්ත්‍රය. සවිදි සඩාස්ත්‍රය. සවිදි කියන්නේ පාද සමානයි. ඔන්න ස්කෝණත් සමානයි. එයාවත් නවා ගන්න නැවෙනව. ලස්සනට නැවෙනව යාව. නවා ගන්න. හා. නවල කඩිරි ඔක්කොම ඇඳ ගන්න පුතේ කඩිරි වලින් ඇඳ ගන්න. දැන් මං කියන්න කලින් ඇඳ ගන්න බැරිනොත් එහෙනම් මේක නවත්තලා පොඩ්ඩක් ඊට පස්සේ ඔයාලා අඳින්න ඕනේ. මේක නවත්තලා ඊට පස්සේ ඇඳලා ඉවරලා ආපහු පාඩමට එන්න. හැම එකක්ම ඇඳ ගන්න පුතේ. මං කියපු තේරුම් ගන්න ඕනේ. මං වේගය වැඩි නම් යනවා. එතකොට ඔයාලා පොඩ්ඩක් ඔක නවත්තලා වැඩේ ඉවර කරලා ආයෙත් ඔක ප්ලේ කරගන්න. රයිට්. හරිනේ. ඒක අපිට ගොඩක් තියෙනවනේ පුතේ. ඒක ගොඩක් තියෙනවනේ කීයද අපිට 6ක් හම්බෙලා තියෙන්න ඕනේ. අපිට 6ක් හම්බෙලා තියෙන්න ඕනේ. සම්මිතික අක්ෂ 6ක්. පොඩි ගාණක් නෙමෙයි. සම්මිතික අක්ෂ 6ක් හම්බෙලා තියෙන්න ඕනේ. ඔන්න අපි ඒකටත් ලියනවා සම්මිතික වේ කියලා. සම්මිතික වේ. කීයද? 6ක් තියෙනවා. සම්මිතික අක්ෂ 6ක්. අපි ඊට පස්සේ බලනවා අපේ වෘත්තය දිහා. වෘත්තය. ඔන්න අපේ ගාව තියෙන වෘත්තයක්. මේ වෘත්තය නවල බලන්නකෝ. ඒක පට්ට අමාරුයිනේ. වෘත්තේ නම් නවල බලන්න. නවල බලන්නකෝ. නවල බලන්න. අනේ නැවෙන්නේ නැද්ද? නැවෙනවා. කී පාරක් නවන්න. කී බලන්න කීයක් දෙනවද කියලා සම්මිතික අක්ෂ? කීයක් තියනවද? සම්මිතික අක්ෂ අනන්ත ප්‍රමාණයක් බොහෝ ගාණක් තියෙනවා. බොහෝ ගාණක් තියෙනවා. සම්මිතික අක්ෂ වෘත්තය කියන එක ගත්තාම සමාන කොටස් දෙකට අපිට ඕනෑ තරම් නවන්න පුළුවන් නේ. බොහෝ තියෙනවා. බොහෝ. අනන්තය කියන එකත් ඇත්තටම ගැලපෙන්නේ නැහැ. අපිට වෘත්තයක් අනන්ත පාරක් නවන්න අමාරුයි. බොහෝ තියෙනවා. ඒ නිසා අපි කියනවා සමමිතික වේ හැබැයි. ඊට පස්සේ බොහෝ ඇත. බොහෝ අනන්තය කියන පුතේ කියලා නිම කරන්න බැරි තරම් ප්‍රමාණයක් මේ වෘත්තේ අපිට එච්චර ළඟින් නවන්න බෑනේ නේ. අපි බොහෝ ඇත කියලා ගත්තා. ඔන්න එතකොට අපි ඔන්න කතා කරගත්තා සම්මිතික අක්ෂ ගැන නේද? ඔන්න අපි කතා කරගත්තා අපිට ගණිතයේ හම්බෙන හැඩතලත් එක්ක. සමචතුරස්‍රය සම්මිතික වෙනවා. අක්ෂ 4ක් තියෙනවා. ඍජු මාත්‍ය කියන්නේ ඍජු කෝණාශ්‍රය සම්මිතික වෙනවා. අක්ෂ කීයක් තියෙනවද? 2ක් තියෙනවා. සම්පාත්‍ය කෝණේ සම්මිතික වුණා කීයක්ද? අක්ෂ කීයක් තිබුණාද? අක්ෂ තියෙනවා 3ක්. සමද්විපාදක සම්මිතික වුණා මොකද්ද? අක්ෂ තියෙනවා කීයක්ද? 1ක්. විෂම පාදකයෙන් වැඩක් නැහැ. සම්මිතික නේ. සමාන්තර ආශ්‍රය ගන්නවා. සම්මිතික නේ. රුම්බසය ගන්නවා. සම්මිතික වෙනවා. 2ක් තියෙනවා. අපේ ට්‍රපීසියම ගන්නවා. සම්මිතික වෙන්නේ නේ. ඊට පස්සේ අපි ගන්නවා මොකද්ද පුතේ ගත්තේ ඊළඟට? සවිදි පංචාශ්‍රය ගත්තා. සවිදි පංචාශ්‍රයට 5ක් තිබුණා කියලා ගත්තා. සවිදි සඩාශ්‍රය ගත්තා. එයාට 6ක් තියෙනවා කියලා ගත්තා. වෘත්තයක් ගත්තා. එයාට බොහෝ ඇත කියලා ගත්තා. ඔන්න ඔය විදිහට අපි සම්මිතික අක්ෂ ගන්න තේරුවා. ඔන්න මේ වැඩේ හින්දා අපිට ඉස්සරහට යන්න ලේසි වෙනවා. ඔන්න අපි ඉස්සරහට යන්න ලේසි වෙනවා. දැන් යන්නේ අලුත් කොටසකට. මේ කතා කරේ අපි 7 දී කතා කරපු කොටස. හොඳයි පුතේ අපි ඊළඟට කතා කරන්න යන්නේ ඔන්න 8 පන්තියට අදාළ කොටස ගැන. 8 පන්තියට අදාළ කොටස විදිහට අපි අඳුරගන්නේ භ්‍රමක සමමිතිය. භ්‍රමක සමමිතිය. දැන් දරුවෝ පොත අරගෙන ලියා ගන්න උපමාතෘකාව භ්‍රමක සමමිතිය කියලා. භ්‍රමක සමමිතිය. භ්‍රමක අපි භ්‍රමක සමමිතිය ගැන කතා කරන්නේ. භ්‍රමක කියනකොටම පොඩ්ඩක් තේරෙනවා භ්‍රමක කියන්නේ නිකන් කැරකෙනවා වගේ කියලානේ. භ්‍රමණය වෙනවා කියලා තියෙන්නේ නේ. මතකද? පෘථිවිය තමා වටා භ්‍රමණය වෙමින් සූර්යයා වටා පරිභ්‍රමණය වෙනවා කියලා තියෙන්නේ. භ්‍රමණය. භ්‍රමක කියන්නේ භ්‍රමණය. ඒ කියන්නේ කැරකෙනවා කියන එක. ඒතර කැරකෙන කතාවක් තමයි මේකේ තියෙන්නේ. දැන් අපිට කැරකෙන්න වෙයිද දන්නේ නැහනේ. නෑ එහෙම අපි කැරකෙන්න ඕනේ නෑ. අපි මේකෙදි තෝරගන්නේ අර සම්මිතික හැඩතල තියෙන ඒවා විතරයි. දැන් එතකොට භ්‍රමක සම්මිතිය කියන්නේ මෙන්න
මෙහෙම එකක්. දැන් බ්‍රහ්මක සම්මිතියේදී අපි ගන්නවා යම්කිසි රූපයක්. ඒ රූපය අරගෙන උදාහරණයක් විදිහට ඔන්න මම ගන්නම්කෝ මෙන්න මේ රූපය. ඒතකොට මේ රූපය අරගෙන මම මෙන්න මෙහෙම ඉස්සල්ලාම මේ රූපය ඇඳ ගන්නවා පොතේ. මේක ආස්තරයක් නේ. අපි ඉතින් රූපය කියලා ගමුකෝ. මේව පොතේ ඇඳ ගන්නවා. පොතේ ඇඳගෙන ඊට පස්සේ මම මේ පොතේ ඇඳගත් එකට උඩින් මේ රූපේ තියා ගන්නවා. තියලා මම යම් තැනක් අරගෙන මෙහෙම මේක කරකවනවා. මෙන්න මේක කරකවන කතාවක් තමයි මේකෙදි කියන්නේ. එහෙමනම් අපි මේකෙදි මේ අපි කතා කරපු රූප නැත්තම් හැඩතල උදව් කරගෙන කැරකිල්ලක් තමයි කරන්න තියෙන්නේ. හරිද? දැන් ඒතකොට මේකෙදි භාවිතා කරන්නේ අපි ඇත්තටම දැන් අපි නොදන්නා හැඩතල ගැන කතා කරනකොට ලේසියිනේ. දන්නා හැඩතල ගැන කතා කරන එක. ඒ නිසා අපි ජ්‍යාමිතියේදී අඳුරගත්ත හැඩතල තමයි භාවිතා කරන්නේ. මේක කරකවන්න නම් අපිට කරකවන ලක්ෂයක් හොයා ගන්න ඕනේ. ලක්ෂයක්. අන්නේම කරකවන ලක්ෂයට අපි කියනවා බ්‍රහ්මක කේන්ද්‍රය කියලා. බ්‍රහ්මක කේන්ද්‍රයක් වුණේ කරකවන්න. එතකොට මේම කරකවන්න නම් බ්‍රහ්මක කේන්ද්‍රයක් තියෙන්න ඕනේ. මේ බ්‍රහ්මක කේන්ද්‍රය තියෙන්නේ පුතේ සම්මිති කක්ෂ දෙකක් හෝ වැඩි ගාණක් තියෙන අයට විතරයි. හොඳයි පුතේ එහෙමනම් අපි බලනවා මොකද්ද මේ බ්‍රහ්මක කේන්ද්‍රය හොයාගන්න පුළුවන් රූප කියලා. දැන් අපි ගණිතයේදී මම කතා කරා බ්‍රහ්මක කේන්ද්‍රයක් තියෙන්නේ සම්මිති කක්ෂ දෙකක් තියෙන රූප වලට විතරයි කියලා. දැන් අපි මේක තහවුරු කරගන්න ඕනේ. ඉස්සෙල්ලාම අපි ලියාගත්තනේ බ්‍රහ්මක සම්මිතිය කියලානේ. ඊට පුංචි තරු ලකුණක් දාලා මෙහෙම ලියලියමු බලන්න. මෙහෙම ලියා ගන්න ඉස්සෙල්ලා. කිසියම් තල රූපයක් මත කිසියම් තල රූපයක් මත ඒහා සමානම රූපයක් තබා යම් ලක්ෂයක් වටා භ්‍රමණය කිරීමේදී එකක් මත එකක් සමපාත වන වාර ගණන එක් වටයක් තුලදී එකකට වඩා වැඩි වේ නම් එම රූපය බ්‍රහ්මක සමමිතියක් සහිත රූපයක් ලෙස හඳුන්වයි. හොඳයි මොකද්ද කිව්වේ කියලා බලන්න. අපිට කියනවා මේ බලන්න මෙන්න මම මේ රූපය මේ තුල අඳිනවා. බලන්න මම මේ රූපය මේ අපේ බෝඩ් එකේ අඳිනවා. ඒක ඇඳ ගන්න පුළුවන් නේ අපිට. පොඩ්ඩක් අමාරුයි ඉතින් හාට මෙහාට යනවා. මම නිදාසේ ඉමිසර ඇඳ ගන්න උත්සාහ කරනවා. ඔන්න හරි. දැන් අපේ දරුවෝ බලන්න මම මේ හා සමාන රූපයක් මෙතන ඇඳලා තියෙනවා. ඒතර අපේ බ්‍රහ්මක සම්මිතියදී කියන්නේ කිසියම් රූපයක් මත ඒහා සමාන රූපයක් තියලා එයා වටා භ්‍රමණය කරද්දි කරකවද්දි එකක් මත එකක් සමපාත වෙනවා නම් අවස්ථා කීයක්ද? එකකට වඩා වැඩි ගාණක්. ඒකට අපි කියනවා බ්‍රහ්මක සමමිතියක් තියෙනවා. ඒ පුතේ දැන් ඕනම එකක් කොහෙන් කරකවුවත් අන්තිමට මුල් පිහිටීමට එනවනේ. ඒ නිසා තමයි අපි කිව්වේ එකකට වඩා තියෙන්න ඕනේ. දැන් උදාහරණයක් විදිහට මම මෙන්න මේක ගන්නවා. මේ බලන්න. මේකත් අපි ඉස්සෙල්ලා කතා කරපු එකක්. මෙයාට සම්මිති කක්ෂ එකක් තිබුණා. හැබැයි එකක් මත එකක් සමපාතුනේ එකපාරක් විතරයි. දැන් මෙයා දිහා බලන්න. ඔන්න දැන් මෙයාව අඳිනවා මම ඇඳගත්තා. දැන් මෙයාව ඇඳලා මම මෙයා මතත් මෙහෙම භ්‍රමණය කරනවා. මේ බලන්න.
ඔන්න මම කැමති තැනකින් කොහින් හරි කරකවනවා. කරකවද්දී ඇත්තටම මුල් පිහිටීමට එනවනේ. ඕනම රූපයක් පුතේ මුල් පිහිටීමට එනවා. සම්පූර්ණ වටයක් කරකවද්දී එයා මත එනවනේ. නිසා අපි ඒකට මොකද්ද? ඒකට අපි බ්‍රහ්මක සම්මිතියක් කියන්නේ නේ. එහෙම සම්මිතික වෙන්නේ අවස්ථා එකකට වඩා වැඩි වෙන්න ඕනේ. දැන් මෙයාට සම්මිතික අක්ෂයක් තිබුණා වැඩක් උනේ නෑ. එකපාරයින් සම්පාත වෙන්නේ. මෙයාට සම්මිතික අක්ෂයක් නෑ. ඒත් වැඩක් උනේ නෑ. එයාත් එකපාරයි සම්පාත උනේ. දැන් මම ඔන්න තව එකක් ගන්නවා. මගේ අතේ තියෙන සමපාද ත්‍රිකෝණය. මේ සමපාද ත්‍රිකෝණේ මම එකක් මත එකක් සමපාදන වාර ගන්න හොයන්න යන්නේ. ඒක හොයනකොට මේක හරියටම අඳුර ගන්න බැරි හින්දා මම මෙයාට A කියලා කිව්වා. මෙයාටත් මම B කියලා කියනවා. මෙයාට මම C කියලා කිව්වා. ඔන්න මම මෙන්න මේ ලක්ෂ 3 පුතේ තියෙන පිහිටීම නිවැරදිව අඳුර ගන්න ඕන හින්දා ABC කියලා නම් කරලා මෙයාටත් මම A කියලා දාලා B කියලා දාලා C කියලා දැම්මා. ඔන්න දැන් ඔබට පේනවා මේ තියෙන සමපාද ත්‍රිකෝණය මම මෙතනත් ඇඳලා තියෙනවා. හරියට ලක්ෂ ටික අඳුර ගන්න ඕන හින්දා ABC කියලාත් දාලා තියෙනවා. මම දැන් මෙන්න මේක කරකවන්න යන්නේ. ඔන්න දැන් තියෙන ආරම්භයේනේ. ඔන්න මම එකපාරක් කරකුවා. ඔන්න. මෙතනට ඇවිල්ලා සමපාත වෙලා තියෙනවනේ. ඔන්න මම තව පාරක් කරකවනවා. B මෙතනට ඇවිල්ලා ඔන්න සමපාත වෙලා තියෙනවනේ දෙපාරක්. ඔන්න මම ආපහු කරකවන්න මුල් පිහිටීමට ඇවිල්ලා තියෙනවා. අන්න මුල් පිහිටීමට ආවා. මෙයා සම්පූර්ණ වටයක් අංශක 360ක් කරකවද්දී එකක් මත එකක් සමපාත වුණා. මේ බලන්නකො පුතේ. 1යි 2යි 3යි. ඔන්න 3 පාරක් සමපාත වුණා. අන්න එහෙම සමපාත වෙනවා නම් අපි ඒකට කියන මොකද්ද? බ්‍රහ්මක සමමිතියක් තියෙනවා කියලා. එහෙනම් බ්‍රහ්මක සම්මිතියක් තියෙන මොකක්ද වෙන්න ඕනේ? මොකක් හරි රූපයක් තියෙන්න ඕනේ. අපි ඒක පොතේ ඇඳගෙන තියාගන්න ඕනේ. ඒ වගේ තව එකක් අපේ ළඟ තියෙන්න ඕනේ. ඊට පස්සේ ඒකට උඩින් අනිත් එක තියන්න ඕනේ. තියලා කරකවන්න ඕනේ. කරකවනකොට වාර එකකට වඩා සමපාත වෙන්න ඕනේ. වාර එකකට වඩා සමපාත වෙන්න ඕනේ. අංශක 360 සම්පූර්ණයෙන් කරකවද්දි වාර එකකට වඩා සමපාත වෙනවා නම් අපි යාට කියන බ්‍රහ්මක සම්මිතියක් තියනවා කියලා. ඊට පස්සේ මෙහෙම සම්මිතියක් තියාගන්න නම් අපිට මේක කරකවන්න ඕනේ. මේක කරකවන්නේ කොහෙදද? අන්න කරකවන ලක්ෂණ කියන කේන්ද්‍රය කියලා. කේන්ද්‍රය. මොන කේන්ද්‍රයද? කරකවන කේන්ද්‍රය. මොකද්ද කරකවන කේන්ද්‍රය කියන්නේ? බ්‍රහ්මක කේන්ද්‍රය කියනවා. බ්‍රහ්මක කේන්ද්‍රය. එහෙමනම් මේ රූපයක් එහෙම කරකවද්දී අපි භාවිතා කරන ලක්ෂයට කියන මොකද්ද? බ්‍රහ්මක කේන්ද්‍රය කියලා. හරි. අපි ඒකත් පොඩ්ඩක් කතා කරගෙන ඉන්නකෝ බලන්න. ලියාගන්න මේ විදිහට තරලකුණක් දාලා. තරලකුණක් දාලා ලියාගන්න. කිසියම් තල රූපයක් සඳහා කිසියම් තල රූපයක් සඳහා බ්‍රහ්මක සමමිතිය ලබා ගැනීමේදී එය භ්‍රමණය කරන ලක්ෂය බ්‍රහ්මක කේන්ද්‍රය ලෙස හඳුන්වයි. බ්‍රහ්මක කේන්ද්‍රය ලෙස හඳුන්වයි. බ්‍රහ්මක කේන්ද්‍රය ලෙස හඳුන්වයි. හරි. එතකොට අපේ දරුවනේ අපි ඉස්සෙල්ලා දැක්කනේ සමපාද ත්‍රිකෝණයක් කරකැවුවනේ. ඒතර මේ සමපාද ත්‍රිකෝණය කරකවද්දී ඒක කරකවන්න ඕනේ ඇත්තටම නම් හරියටම 3 පාරක් සමපාත වෙන්න නම් මෙන්න මේ සමමිතික අක්ෂ තුන අපි ඉස්සෙල්ලා ඇඳගත්තේ. ඒ සමමිතික අක්ෂ තුන හම්බ වෙන තැන තමයි කරකවන්න භාවිතා කරන්නේ. ඒතර දැන් අපි මෙන්න මෙයාව කරකවන්න ඕනේ මෙන්න මේ මැද ලක්ෂ්‍ය උදව් කරගෙන. එන්නේ එයා වටා තමයි කරකවන්නේ මේ. ඔන්න මෙතනට කරකවනකොට එකක් ආවා. ඔන්න ආපහු කරකවනකොට දෙකක් ආවා. ඔන්න ආයමත් කරකවනකොට මුල් පිහිටීමට ආවා. ඒතර කීයද 3යි. මෙන්න කරකවන්න භාවිතා කරන්නේ මෙන්න මේ සම්මිතික අක්ෂ දෙක හම්බ වෙන තැන. මේක නම් 3ක් හම්බ වෙන තැන. අන්න ඒකට අපි කියන බ්‍රහ්මක කේන්ද්‍රය කියලා. මොකද්ද බ්‍රහ්මක කේන්ද්‍රය? දැන් අපි ලියාගත්ත සටහනේ පුතේ බ්‍රහ්මක කේන්ද්‍රය යටින් ඉරක් ඇඳ ගන්න බලන්න. බ්‍රහ්මක කේන්ද්‍රය යටින් ඉරක් ඇඳ ගන්න. අඳින්න ඉරක් හයිලයිට් කරත් කමන්නේ. බ්‍රහ්මක කේන්ද්‍රය. හරිද? හොඳයි. ඊට පස්සේ තව තරු ලකුණක් දාලා මේක ලියා ගන්න බලන්න. මෙහෙම ලියා ගන්න. බ්‍රහ්මක කේන්ද්‍රය ලෙස
භාවිතා කරනුයේ සමමිතිකාක්ෂ දෙකක් හෝ වැඩි ගණනක ඡේදනය වන ලක්ෂයයි. හොඳයි. ඔන්න භ්‍රමක කේන්ද්‍ර විදිහට ගන්නෙ මේ බලන්නකෝ. අර සමමිතිකාක්ෂ ඡේදනය වන ලක්ෂ තමයි අපි භ්‍රමක කේන්ද්‍රය කියලා ගන්න. භ්‍රමක කේන්ද්‍රය. දැන් පුතේ භ්‍රමක කේන්ද්‍රයක් තියෙන නම් මොකද්ද තියෙන්න ඕනේ එමනම්? සමමිතිකාක්ෂ දෙකක් හෝ වැඩි ගාණක් තියෙන්න ඕනේ. එවනම් ඔන්න අපිට තව කතාවක් මේකෙන් හදාගන්න පුළුවන්. මොකද්ද හදාගන්න පුළුවන්? අපි ඒ ගැන පස්සේ කතා කරන්න යන්නේ. නමුත් අපි ඊට කලින් මෙහෙම ලියාගෙන ඉමුකෝ බලන්න. දැන් අපි කිව්වනේ පුතේ භ්‍රමක සමමිතියක් තියෙන්න නම් භ්‍රමක කේන්ද්‍රයක් තියෙන්න ඕනේ. භ්‍රමක කේන්ද්‍රයක් තියෙන්න නම් සමමිතිකාක්ෂ දෙකක් හරි වැඩි ගාණක් හරි කැපිලා තියෙන්න ඕනේ, ඡේදන වෙලා තියෙන්න ඕනේ. එහෙනම් ඔන්න කතාවක් කිව්වා භ්‍රමක සමමිතිය කියන්නේ සමපාතන වාර ගාණ එකකට වඩා වැඩි වෙන්න ඕනේ. ඒතර එහෙම වැඩි වෙන්න නම් අපි භ්‍රමක කේන්ද්‍රයක් වටා කරකවන්න ඕනේ. භ්‍රමක කේන්ද්‍රය වටා කරකවන්න ඕනේ. ඒතර ඔන්න භ්‍රමක කේන්ද්‍රයක් නැත්තම් භ්‍රමක සමමිතියක් නෑ. ඊට පස්සේ භ්‍රමක කේන්ද්‍රයක් හම්බ වෙන්නේ සම්මිතිකාක්ෂ දෙකක් හෝ වැඩි ගාණක් ඡේදනය වුණොත් විතරයි. එහෙනම් අපිට ගන්න වෙනවා එහෙමම විතරක්. ඔන්න අපි මෙහෙම ලියාගමුකෝ තරු ලකුණක් දාලා. භ්‍රමක කේන්ද්‍රයක් පිහිටන්නේ භ්‍රමක කේන්ද්‍රයක් පිහිටන්නේ සමමිතිකාක්ෂ දෙකක් හෝ වැඩි ගණනක ඡේදනය වන්නේ නම් පමණක් බැවින් භ්‍රමක සමමිතියක් පැවතිය යුත්තේ. භ්‍රමක සමමිතියක් පැවතිය යුත්තේ. සමමිතිකාක්ෂ දෙකක් හෝ වැඩි ගණනක් තිබෙන තල රූප සඳහා පමණි. ඔන්න. දැන් මේ සටහන් ටිකක් දීගෙන යන්නේ අපේ පුතේ. මේක ඉස්සරහා වැඩවලදී භාවිතා කරන්න. ඒ නිසා සටහන් ටික පොඩ්ඩක් ලියාගත්තාම වැඩේ ලේසියෙන් ගලාගෙන යනවා. ඒක මම මේ දෙන්නේ දැම්ම. තව එක කෑල්ලයි තියෙන එකක් කතා කරලිමුකෝ බලන්න. ඊළඟට අපි කතා කරන්නේ උපමාත්‍රිකාවක් ලියා ගන්න භ්‍රමක සමමිති ගණය. මම මේක මකන්නම්කෝ. භ්‍රමක සමමිති ගණය. හරි. ඔන්න භ්‍රමක සමමිති ගණය කියන එක ගැන ඉස්සෙල්ලා කතා කරමු බලන්න. පස්සේ මේ ඔක්කොම භාවිතා කරමු. එතකොට වැඩේ ඔළුවටම වදිනවා ඈ. හරි දැන්ට පොඩ්ඩක් ලියාගමු. එතකොට ලේසි වැඩේට. එහෙනම් ලියන්න භ්‍රමක සමමිති ගණය කියලා මොකක්ද කියලා. ඔන්න ලියමු බලන්න. මෙහෙම ලියාගන්න. භ්‍රමක සමමිති ගණය ලෙස හඳුන්වන්නේ භ්‍රමක සමමිති ගණය ලෙස හඳුන්වන්නේ
යම් බ්‍රහ්මක සම්මිතියක් ඇති යම් බ්‍රහ්මක සම්මිතියක් ඇති බ්‍රහ්මක සම්මිතියක් ඇති තල රූපයක් එකක් මත එකක් සමපාත වන වාර ගණනයි හරි ඔන්න බ්‍රහ්මක සමමිතියක් කියලා කියන්නේ බ්‍රහ්මක සමමිතියක් තියෙන තල රූපයක් භ්‍රමණය කරද්දී එකක් මත එකක් සමපාත වෙන වාර ගණන ඔන්න අපේ දරුවනේ තරු ලකුණක් දාලා අපි ඔතන පොඩි ඉඩක් තියලා තියමු බලන්න. පස්සේ අපි ඕක සම්පූර්ණ කරගන්න යන්නේ. ඔන්න ඔතන තරු ලකුණක් දාලා ඔතන තියාගන්නක පුතේ රූල් දෙකක් විතර තුනක් විතර අතාරින්නකො තුනක් විතර අතාරින්න. ආයෙමත් තරු ලකුණක් දාන්න. එතනත් රූල් තුනක් විතර අතාරින්න. අපි පස්සේ මේක තෝරගෙන ඉවරලා ඔතනට එන්න හදන්නේ. ඔතන එන්නේ තව පස්සේ මේක වැඩේ තෝරගෙන ඉවරලා. right. දැන් අපි කතා කරන්න යන්නේ එක එක රූප ගැන. ඔන්න පළවෙනියටම අපි ගන්න හදනවා සමචතුරස්‍රය. මගේ දරුවෝ ලියා ගන්න බලන්න සමචතුරස්‍රය කියලා. සමචතුරස්‍රය. දැන් පුතේ සමචතුරස්‍රය කියලා ලියාගෙන ඉවර වෙලා අපි ගාව තිබුණා නේද සමචතුරස්‍රයක්. අර සම්මිතික අක්ෂයෙන් දීපු සමචතුරස්‍රයක් තිබුණේ. මොකේ පස්සේ ඕන වෙනවා කියලා. අන්නේ ගන්න අතට ගන්න. දැන් අතට අරගෙන පුතේ දැන් ඔයාලගේ පොතේ අතට අරගෙන පුතේ ඔයාලගේ පොතේ ඒක අඳින්න ඕනේ. ඔන්න අපි අඳින්න යන්නේ. දැන් ඔයාලත් ඒක තියාගෙන මං අඳිනවා වගේ ඇඳ ගන්න පුළුවන් නේ. දැන් මේක මම අර උඩ තියාගෙන අඳින්න මට ටිකක් හරියට ඇඳ ගන්න ටිකක් අමාරු. තනියමනේ වැඩේ කරන්නේ. ඔයාලා පොතේනේ. ඔන්න මං ඇඳගත්තා. හරි. අමාරුවෙන් ඇඳගත්තා. දැන් ඇඳගෙන ඉවර වෙලා පුතාලත් ඇඳගත්තද? මෙන්න මෙතන දා ගන්නවා A කියලා. B C D කියලා දා ගන්නවා. දාගන්න A B C D කියලා. A B C D කියලා. හරි. දැන් ඊළඟට අපේ සමචතුරස්‍රයේ කපපල අතේ තියෙනවනේ එකක් නේ. අර සම්මිතියක් ඇඳලා තියෙනවනේ එකක්. අන්න එයාගෙත් පුතේ A B C D කියලා පිළිවෙලට දාගෙන යන්න. ඇතුලෙන් A B C D කියලා දාගන්න. දාගත්තද? හරි දාගන්න. දැන් ඊට පස්සේ මෙන්න මේකේ තිබුණා නේද පුතේ? මෙතන තියෙනවනේ අර සම්මිතියක් හම්බ වෙන තැන. එතනින් O කියලා දාගන්න. ඒතර O කියන්නේ මොකද්ද? භ්‍රමක කේන්ද්‍රය. ඔන්න භ්‍රමක කේන්ද්‍රය. හරිද? දැන් මෙයා තියාගන්න මෙයා උඩ තියාගන්න. ඊට පස්සේ කව කටුවේ උඩ හරි පෑනේ තුඩෙන් හරි මේ ඕලක්ෂයට තියලා තද කරගන්න හෙල්ලෙන්නේ නැති වෙන තද කරගන්න. දැන් අපි ඔන්න මෙතන තියෙන්නේ. දැන් පුතේ අංශක 300ට කරකවන්න යන්නේ. ඔන්න අපි එකපාරක් කරකෙවුවා. ඔන්න අන්න. එකක් මත එකක් සමපාත වුණා නේද? මේ තියෙන්නේ. ඔන්න එකයි. ආයෙමත් කරකවන්න බලන්න. ආපහු සමපාත වුණා නේද? දෙකයි. ආයෙමත් කරකවන්න බලන්න. 3යි. සමපාත වුණානේ 3යි. තව කරකවන්න බලන්න. අන්න 4යි. තිබුණ පිහිටීමට ආවනේ. ඔන්න තිබුණ පිහිටීමටම ආවා. තිබුණ පිහිටීමටම ඇවිල්ලා තියෙන්නේ. කීපාරක්ද අපේ සම්මිතිකුනේ? 4ක් සම්මිතිකුණා. දැන් අපේ දරුවෝ මේක මෙතන අලව ගන්න ඕන. හරිද? දැන් නෙමෙයි පස්සේ අලව ගන්න. ඉඩ මදිනා මෙහෙම භාගයට අලව ගන්න. භාගයට අලවගෙන මෙහෙම නවා ගන්න ඉඩ මදිනා. ඉඩ තියෙනවනම් සම්පූර්ණයෙන් අලව ගන්න. හරි? දැන් ඔන්න අපි මෙයා ගැන කතා කරන්න යන්නේ. දැන් ඔන්න යටින් අපි තරු ලකුණක් දාලා ලියාගමු මෙයා ගැන. ඔන්න අපේ දරුවෝ මම ගත්තේ මේක. මොකක්ද උනේ? ඒතර අපි මේකේ දැක්කා මොනවද? සම්මිතික අක්ෂ තිබුණානේ. අන්න ඉස්සෙල්ලාම ලියාගන්න. සමචතුරස්‍රය සමමිතික රූපයකි. ඔන්න සමචතුරස්‍රය කියන්නේ සම්මිතිකයි කියලා අපි කලින්ම හොයාගත්තානේ. හරි ඒක ලියාගත්තා. ආයමත් යට රූලට යන්න 2 කියලා දාලා හරි තරුවක් දාලා හරි කමන්නේ. යට රූලට යන්න. අලුත් රූල ලියන්නේ මොකද්ද?
සම්මිතික අක්ෂ 4ක් ඇත. සම්මිතික අක්ෂ 4ක් ඇත. ඔන්න පුතේ සම්මිතික අක්ෂ 4ක් මෙයාට තියෙනවනේ. දැන් මෙයාට සම්මිතික අක්ෂ තියෙන හින්දා ඒව කැපුණ හින්දා අපිට කේන්ද්‍රයක් ආවද නැද්ද? ආවනේ. ආවා. එහෙනම් අපි කියන මොකද්ද? භ්‍රමක කේන්ද්‍රයක් ඇත. තුන්වෙනි කරුණ. භ්‍රමක කේන්ද්‍රයක් ඇත. සමචතුරාශ්‍රයේ භ්‍රමක කේන්ද්‍රයක් ඇත. ඊළඟ එක. ඊට පස්සේ අපි ආවටේ කැරකෙව්වනේ නේද පුතේ? මෙහෙම ආවටේ කරකෙව්වනේ. එවන කැරකෙව්ව සම්පාත උනානේ. එහෙනම් සම්පාත උනා කී පාරක්ද? 4 පාරක්. එහෙනම් අපි කියනවා භ්‍රමක සම්මිති ගණය කීයද? 4යි. 4 පාරක් සම්පාත උනානේ. ඔන්න අපි ලියමු ඊළඟට කරුණු විදියට ලියා ගන්න. ඊළඟ කරුණ සමචතුරාශ්‍රයේ භ්‍රමක සමමිති ගණය කීයයිද? 4කි. භ්‍රමක සම්මිති ගණය 4කි. හරි. භ්‍රමක සම්මිති ගණය 4කි. දැන් අපේ දරුවෝ මතක් කරන්න ඕනේ භ්‍රමක සමමිති ගණය කීයක් වුණොත්ද එකක් මත එකක් සමපාත වෙන්නේ. sorry. අයින් කරන්නේ එක. භ්‍රමක සම්මිති ගණය කීයක් වුණොත්ද භ්‍රමක සමමිතියක් තියෙනවා කියලා කියන්නේ. භ්‍රමක සමමිතියක් තියෙනවා කියලා කියන්නේ. කීයක්ද? මතකයි කීයද? එකකට වඩා වැඩි වෙන්න ඕනේ. එහෙනම් 4ක් තියෙනවා. එහෙනම් අපි ඊළඟ කරුණ ලියනවා. සමචතුරාශ්‍රයට භ්‍රමක සමමිතියක් ඇත. සමචතුරාශ්‍රයට භ්‍රමක සමමිතියක් ඇත. හරි. ඔන්න අපි කතා කරලා ඉවර කරා. සමචතුරාශ්‍රය ගැන කතා කරලා ඉවර කරා. එහෙනම් පුතේ ඔන්න මම නැවත පැහැදිලි කරනවා. සමචතුරාශ්‍රය කියන රූපය ගත්තාම එයාට සමමිතියක් තිබුණා. එයාට සම්මිතික අක්ෂ 4ක් තිබුණා. ඒවා 4ක් තිබුණ හින්දා ඒවා එකිනෙක කැපුණ හින්දා එයාට භ්‍රමක කේන්ද්‍රයක් තිබුණා. අපි මේ කේන්ද්‍රය වටා භ්‍රමණය කරද්දී අපිට එකක් මත එකක් සමපාත වෙන නැත්නම් භ්‍රමක සමමිති ගණය 4ක් ලැබුණා. දැන් භ්‍රමක සම්මිති ගණය එකකට වඩා වැඩි හින්දා සමචතුරාශ්‍රය කියන්නේ භ්‍රමක සමමිතියක් තියෙන රූපයක් වෙනවා. භ්‍රමක සම්මිතියක් තියෙන රූපයක් වෙනවා. ඔන්න අපේ වැඩේ ඉවර කරා. හරි. අපි ඊළඟට බලමු තවත් රූපයක් ගැන. හොඳයි පුතේ අපි ගමු දෙවෙනි රූපේ විදිහට ඍජුකෝණාශ්‍රය පුතේ. ලියාගන්න ඍජුකෝණාශ්‍රය කියලා. හරිද? ඔන්න දැන් ඍජුකෝණාශ්‍රය දරුවනේ ABCD කියලා නම් කරගන්න ශීර්ෂ 4 නම් කරගන්න. හරිද? දැන් අපි පොතේ ඇඳගන්න පුතේ අර අනිත් එක අලවන්නත් ඉඳ තියාගෙන ඍජුකෝණාශ්‍රය ඇඳගන්න දරුවනේ. ඉක්මනට ඇඳගන්න. ඔන්න අපි ඍජුකෝණාශ්‍රය ඇඳගන්නවා. හරිද? දැන් අපි මේකේ තියෙන ඒ උඩනේ එහෙනම් මෙතනත් A දාමු, B දාමු, C දාමු, D දාමු. හරි. දැන් මොකද්ද අර අපේ රූපේ අතේ තියෙන එකේ සම්මිතික අක්ෂ ඇඳලානේ තියෙන්නේ නේ. ඒ සම්මිතික අක්ෂ ඇඳලා තියෙන එකේ දරුවනේ O කියලා දාගන්නකො මොකද්ද මේ දෙක හම්බ වෙන තැන ඡේදන වෙන තැන. ඒ ඡේදන වෙන තැන O කියලා දාගන්න බලන්න O කියලා. හරි. දැන් කතන්දරේ මතකයිනේ. මොකද්ද කරන්නේ? තියාගන්නවා මේක උඩින්. ඕන් තියාගත්තා. හරියටම. කවකටු හරි පෑනේ තුඩ හරි අරගෙන මෙතනට එන ගන්න තද වෙන්න. තද වෙන්න එන ගන්න. දැන් කරකවන්න බලන්න පුතේ කරකවන්න. ඔයාලා කරකවලා බලන්න කී පාරක් සම්පාත වෙනවද කියලා. හරි. ඔයාලා කරකවලා බලන්න කී පාරක් සම්පාත වෙනවද කියලා. මොකද්ද වෙන්නේ? ඔන්න කරකුවා නෑ. ඔන්න එකක් ආවනේ D ඔළුව පල්ලෙහාට ඉන්නේ මේ B එහෙම. මම තව කරකවනවා. අන්න මුල් පිහිටීමට ආවනේ. මුල් පිහිටීමට ආවා. එතකොට පුතේ ඍජුකෝණාශ්‍රයට එක මේ වටේ කරකවද්දී අන්ත 360ක් කරකවද්දී එකක් මත එකක් සමපාත වෙන්නේ කී පාරක්ද? දෙපාරක්. එතකොට සම්මිතික වෙන්නේ දෙපාරයි. භ්‍රමණයේදී සම්මිතික වෙන්නේ දෙපාරයි. ඒකට අපි කියනවා භ්‍රමක සමමිති ගණය කියලානේ. භ්‍රමණයේදී සම්මිතික වුණා දෙපාරක්. භ්‍රමක සම්මිති ගණය. ඔන්න 2යි. දැන් කතාව මතකයිනේ. දැන් උඩ එකත් එක්ක බලාගෙන අපි යට එක ලියන්න යන්නේ මොකද්ද? සමචතුරාශ්‍රය දිහා බලාගෙන ඍජුකෝණාශ්‍රය ලියන්න යන්නේ. right. ඔන්න අපි ලියන්න තරුණ කොනක් දාලා හරි 1 2 3 දාලා හරි ලියා ගන්න බලන්න පුතේ පළවෙනි එක මොකද්ද?
පළවෙනිට අපි තෝරගත්තේ මොකද්ද? ඍජු කෝණාශ්‍රයට සම්මිතියක් තියෙනවද නැද්ද? තියෙනවද නැද්ද? තියෙනවා. එහෙනම් ලියමු මොකද්ද? ලියන්නකෝ. ඍජු කෝණාශ්‍රයට සම්මිතියක් ඇතනේ. ඍජු කෝණාශ්‍ර සම්මිතියක් ඇත. දැන් ඊළඟ ලියා ගන්න එයාගේ සම්මිතික අක්ෂ ගැන ලියන්න පුතා. සම්මිතික අක්ෂ ගන්න. මොකද ලිව්වේ? සම්මිතික අක්ෂ කීයද ලිව්වේ? දෙකක් ඇත. සම්මිතික අක්ෂ දෙකක් ඇත කියලා ලිව්වේ. ලිව්වනේ? ඊළඟට මොකද්ද? සම්මිතික අක්ෂ දෙකක් තිබුණ හින්දා යාට ප්‍රමුඛ කේන්ද්‍රයක් තිබුණද නැද්ද? තිබුණද නැද්ද? තිබුණා. එහෙනම් ලියන මොකද්ද? ප්‍රමුඛ කේන්ද්‍රයක් ඇත. ප්‍රමුඛ කේන්ද්‍රයක් ඇතනේ. ඊළඟට ඔයාලා භ්‍රමණය කරානේ. කී පාරක්ද සමපාත උනේ? කී පාරක්ද? දෙපාරක් නේ. මට උත්තර දෙන්න ඕනේ මට හෙන්නේ තුනට දෙපාරක්. එහෙනම් එහෙම භ්‍රමණය කරද්දී ඒ කියන්නේ භ්‍රමක සම්මිතිය මොකක්ද පුතේ? ගණයෙන් එහෙනම් ලියන්න. ඍජු කෝණාශ්‍රයට භ්‍රමක සම්මිති ඍජු කෝණාශ්‍රයේ භ්‍රමක සම්මිති ගණය. භ්‍රමක සම්මිති ගණය කීයද? දෙකවේ. right. එතකොට භ්‍රමක සම්මිති ගණය දෙකයි නම් එයා භ්‍රමක සමමිතියක් තියෙනවද නැද්ද? අන්න කතන්දරේ මතක් වෙන්න ඕනේ. මොකද්ද? භ්‍රමක සම්මිතියක් තියෙන්නේ භ්‍රමක සම්මිති ගණය එකක් හෝ තිබුණොත්ද නැහැ. එකට වඩා තිබුණොත්. එකට වඩා එහෙනම් මොකක්ද වෙන්නේ? අපි ගාව දෙකක් තිබුණානේ නේද පුතේ? එහෙනම් අපි කියන මොකද්ද? භ්‍රමක සමමිතියක් ඇත. එහෙනම් ලියන්න. ඍජු කෝණාශ්‍රයට භ්‍රමක සමමිතියක් ඇත. භ්‍රමක සම්මිතියක් ඇත. right. දැන් අපි තෝරගන්නවා ඒක ඉවරයිනේ. ඉවර කරගන්න. අනිත් එක්කෙනා කවුද මේ මගේ අතේ ඉන්නේ? සම්මිති අක්ෂ තුනක් තියෙන එක්කෙනා කවුද මේ? සමපාද ත්‍රිකෝණය. එහෙනම් පුතාලා ලියා ගන්න. සමපාද ත්‍රිකෝණය. සමපාද ත්‍රිකෝණය. ඔන්න සමපාද ත්‍රිකෝණය කියලා ලියලා යාගේ ABC කියලා නම් කරගන්න. ABC කියලා නම් කරගන්න. දැන් කතාව දන්නවනේ. නම් කරගෙන රූපෙත් අඳින්න ඕනි කියලා දන්නවනේ. ඇඳගන්න. ඔන්න රූපේ ඇඳගන්නකො පුතේ. සම්පාද ත්‍රිකෝණයට අදාළව. ඔන්න මාත් ඇඳගන්නවා. මේක ඒ දැන් මේ උඩින්නේ මාත් උඩින් දාගන්න මම නම් මෙතන B දාලා තියෙන මෙතන C දාලා තියෙන. පුතාලගේ රූපේ ලකුණු කර ABC කොයිද කියලා බලලා ඒ අනුව ඒකට ගැලපෙන්න ඕනේ මේක ඇඳ ගන්න. දැන් ඔන්න මගේ ABC කියලා දාලා තියෙන මෙහෙමනේ. ඔන්නෝම ඇඳ ගන්න. right. හරිද ඇඳගත්තද? දා කේන්ද්‍රය තියෙනවා නේ පුතේ. භ්‍රමක කේන්ද්‍රය තියෙනවානේ. එයාට මොකද්ද කරන්න කිව්වේ? O කියලා නම් කරගන්න. O කියලා. අර ඍජු කෝණාශ්‍රයත් ඉස්සෙල්ලා අලවන්න ඕනේ. කියන්න අමතක වුණා. හරි. දැන් පුතා තියාගන්න මේක උඩින්. ගන්න කවකඩ හරි පෑන් තුඩ හරි තියාගන්න තද කරගන්න මෙහෙම. වෙනස් වෙන්නේ නැති වෙන්න. දැන් කරකවන්න. කරකවල බලන්න කී පාරක් එනවද කියලා. පුතාලා කරකවන්න බලන්න ඉක්මනට. හරිද? 1යි B උඩ 2යි C උඩ 3යි A උඩ. හරි. ඒ කියන්නේ සම්පූර්ණ වටයක් අංශ 360ක් යද්දී එයා සමපාත වෙනවා අවස්ථා තුනකදී. සම්මිතියක් හදාගන්න අවස්ථා තුනකදී භ්‍රමණයේදී අවස්ථා තුනකදී සම්මිතියක් හදනවා. ඒකට අපි කියන භ්‍රමක සම්මිති ගණයනේ. හරි. right. දැන් කතන්දරේ ලියන්න මං කියන්න කලින් තනියම ලියාගන්න. මම පස්සේ කියන්නම් විස්තර ටික. ඒතකොට හරිද වැරදිද කියලා බලමු. පුතාලා ලියන්න. චටින් ලියාගන්න. හරි. අරක දෙක දිහා බලාගෙන වේගෙන් ලියන්න. හරිද? ඉක්මනට ලියන්න වෙයි. හරි. මොකද්ද ලිව්වේ? දැන් බලමු ලිව්වේ මොකද්ද කියලා. සමපාද ත්‍රිකෝණයට
සමමිතියක් ඇත කියලා ඔන්න පළවෙනිටම ලිව්වා. නේ ලියලා තියෙන්නේ. සම්මිතික අක්ෂ කීයද? 3ක් ඇත කියලා ලිව්වා. ලිව්වද? භ්‍රමක සමමිති ගණය භ්‍රමක කේන්ද්‍රයක් ඇත කියලා ලියන්න ඕනේ. භ්‍රමක කේන්ද්‍රයක් ඇත. භ්‍රමක කේන්ද්‍රයක් මට කලින් කියන්න අමතකුණාද කොහෙදනේ? භ්‍රමක කේන්ද්‍රයක් ඇත. භ්‍රමක කේන්ද්‍රයක් ඇත. ලියන්න තේ ලියා ගන්න ඕනේ භ්‍රමක කේන්ද්‍රයක් ඇත. ඊළඟට මොකද්ද? භ්‍රමක සම්මිති ගණය 3කි. භ්‍රමක සම්මිති ගණය 3කි. භ්‍රමක සම්මිති ගණය 3කි. එහෙනම් මොකක්ද වෙන්නේ? භ්‍රමක සම්මිති ගණය 3 නම් එයාට භ්‍රමක සම්මිතියක් තියනවද නැද්ද? තියෙනවා. එහෙනම් මොකක්ද ලියන්නේ? භ්‍රමක සමමිතියක් ඇත. භ්‍රමක සම්මිතියක් ඇත. භ්‍රමක සම්මිතියක් ඇත. හරි. ඔන්න අපි ලියාගත්තා. ඊළඟට ගන්නවා සමද්විපාද ත්‍රිකෝණය දිහා. සමද්විපාද ත්‍රිකෝණය. ගන්නකො උතේ සමද්විපාද ත්‍රිකෝණය. සමද්විපාද ත්‍රිකෝණය ගන්න. දැන් සමද්විපාද ත්‍රිකෝණය අරගෙන අපි ආවත නම් කරගමු බලන්න කොයි එකටද? A B C. නම් කරලා පුතේ සමද්විපාද ත්‍රිකෝණෙත් ඇඳ ගන්න බලන්න. මොකක් හරි වේද කියලා බලන්න. මොකද යාට සම්මිතියක් තිබුණානේ ඒ නිසා යාව තෝරගමු. ඔන්න දැන් යා දැම්මේ මම ABC කියලා ඈ. දැන් අපේ දරුවෝ මේකේ භ්‍රමක කේන්ද්‍රය හොයාගන්නකෝ බලන්න. භ්‍රමක කේන්ද්‍රය හොයාගන්න මෙයාගේ. හරිනේ හොයාගත්තනේ. හොයාගත්තද? හොයාගත්තද? ඈ? හොයාගන්න පුළුවන් වුණා? නෑ මේකේ භ්‍රමක කේන්ද්‍රයක් නෑනේ කොල්ලෝ. මේක කොහෙද භ්‍රමක කේන්ද්‍රය? භ්‍රමක කේන්ද්‍රයක් තියෙන මොකක්ද තියෙන්න ඕනේ? භ්‍රමක කේන්ද්‍රයක් තියෙන සම්මිති අක්ෂ දෙකක් තියෙන්න ඕනේ. සම්මිති අක්ෂ දෙකක් නැත්නම් භ්‍රමක කේන්ද්‍රයක් හොයාගන්න බෑනේ. එහෙනම් භ්‍රමක කේන්ද්‍රයක් නේ. මෙයා ඉතින් ඔන්න ඔය කොහින් හරි තියලා කොහින් හරි කරකැවුවාම නම් අවසාන එකක් මත එකක් සමපාත වෙනවා. ඒක ඕනේ මේකකට පොදු ලක්ෂණයක්. ඕනේ මේකට පොදු ලක්ෂණයක්. හැබැයි ඉතින් මෙයාට භ්‍රමක කේන්ද්‍රයක් නෑ. එහෙනම් මේක පැත්තකින් අලව ගන්න ඕනේ. පස්සේ දැන් අපි ලියාගෙන යමු විස්තර ටික මොකද්ද මම උදව් කරනවා ඒකට. මොකද්ද? සමද්විපාද ත්‍රිකෝණයට සමමිතියක් ඇත. සමමිතියක් ඇත. සමමිතියක් තියෙනවනේ ඇත්තනේ අපි හොයාගත්තන්නේ පුතේ. සමමිතියක් ඇත. right. දෙවැනි එකේදී කියනවා සමමිතික අක්ෂ එකකි. සමමිතික අක්ෂ එකකි. සමමිතික අක්ෂ එකයි තියෙන්නේ. සමමිතික අක්ෂ එකක් තියෙනවා නම් ඊළඟට කියනවා භ්‍රමක කේන්ද්‍රයක්. මොකද්ද? භ්‍රමක ලියන්න. භ්‍රමක කේන්ද්‍රයක් නැත. භ්‍රමක කේන්ද්‍රයක් නැත. අර කාටත් තියෙන එකක් තියෙනවනේ. කාටත් තියෙන එක මොකද්ද? භ්‍රමක සම්මිති ගණේ එකපාරක් සමපාත වෙනවනේ පුතේ. ඕන එකක් සමපාත වෙනවා. එහෙනම් අපි කියනවා මොකද්ද? භ්‍රමක සමමිති ගණය එකකි. භ්‍රමක සම්මිති ගණය එකකි. භ්‍රමක සම්මිති ගණය එකකි. එහෙනම් මොකද්ද වෙන්නේ? භ්‍රමක සම්මිතියක් තියෙනවද නැද්ද? නෑ. එහෙනම් කියනවා භ්‍රමක සමමිතියක් නැත. භ්‍රමක සමමිතියක් නැත කියලා කියනවා. භ්‍රමක සම්මිතියක් නැත. හරි. ඔන්න කතන්දර ඉවරයි. භ්‍රමක සම්මිතියක් නෑ. හරි. දැන් ඊට පස්සේ අපි ට්‍රපීසියම ගැන කතා කරලා වැඩක් නෑ. ට්‍රපීසියම අපි දැක්කනේ නෑ කියලා නේද පුතේ? ඔන්න ඊළඟට අපි ගන්නවා අපේ බසය රොම්බසේ ගන්න බලන්න. රොම්බසේ. හරි. ඊට මම මොකුත් උදව් කරන්නේ නැතුව ඉන්නවා. අපේ දරුවෝ රොම්බසේ වැඩ ටික ඔක්කොම කරගන්න බලන්න. රොම්බසේ කියලා මාතෘකාව ලියන්න ඉස්සෙල්ලා. රොම්බසේ කියලා මාතෘකාව ලියන්න. දැන් තනියම වැඩේ කරගෙන යන්න.
මම මොකද නොකිය ඉන්න තනියම කරන්න. හරි. රූපය ඇඳගත්තද? නම් කරගත්තද ABCD කියලා? හරි. භ්‍රමණය කරාද? විස්තර හොයාගත්තනේ. දැන් ලියන්න බලන්න. දැන් ලියන්න. අපි විෂම පාත්‍රිකෝණය ගත්තේ නැති වැඩක් නැති ඉඳ විෂම පාත්‍රිකෝණය ගත්තේ නැති වැඩක් නැති ඉඳ. එයාට සම්මිති අක්ෂයකුත් නෑ අපිට සම්මිතිකත් නෑ. එයා වැඩක් නෑ අපි ගත්තේ නෑ. එහෙනම් ගොඩක් ඒවා ගන්න තියෙනවානේ. විස්තර ටික මේක ලියා ගන්න පුතා. විස්තර ලියා ගන්න. ඒක ලේසිනේ. ඉතින් අපේ උදව් ඕනේ ලියා ගන්න පුළුවන්. මම මේවා මකන්න. ලියලා ඉවරද? හරිද? දැන් ඇති වගේනේ. හරි. මොකද්ද ලිව්වේ? රොම්බසය සමමිතික වේ කියලා තියෙනවනේ. රයිට්. හරි දාගන්න පුළුවන්. ඉතින් දැන් මේක සටහනන්නේ නිසා ඕනේ නෑනේ. හරියට දාගත්ත කවන්නේ. ඊළඟට මොකද්ද? සමමිතික අක්ෂ දෙකකි කියනවාද බලන්න. සමමිතික අක්ෂ දෙකකි තියෙනවද? හරි තියෙනවා. සමමිතික අක්ෂ දෙකක් තියුණා නම් කේන්ද්‍රයක් තියෙනවද? තියෙනවා. එහෙනම් මොකක්ද ලිව්වේ? භ්‍රමක කේන්ද්‍රයක් ඇත කියලා ලියලාද තියෙන්නේ බලන්න. භ්‍රමක කේන්ද්‍රයක් ඇත කියලා ලියලා තියෙනවද කියලා බලන්න. නැත්තම් ලියා ගන්න ඕනේ මොකද්ද? භ්‍රමක කේන්ද්‍රයක් ඇත. ඊළඟ මොකක්ද දෙන්නේ? භ්‍රමණයේදී සම්මිති කරන වාර ගානනේ. භ්‍රමක සම්මිති ගානය. හොඳයි. මොකක්ද ආවේ? මොකක්ද ආවේ? ලියන්න ඕනේ. භ්‍රමක සම්මිති ගානය දෙකකි. භ්‍රමක සම්මිති ගානය දෙකකි. ඔන්න භ්‍රමක සම්මිති ගණයේ දෙකක් වුණා නම් එයාට භ්‍රමක සම්මිතියක් තියෙනවද නැද්ද? තියෙනවද නැද්ද? තියෙනව නේ පුතේ. තියෙනවා. එන ලියන්නේ මොකද්ද? භ්‍රමක සම්මිතියක් ඇත. භ්‍රමක සම්මිතියක් ඇත. රයිට්. හරිනේ? හොඳයි. තනියම කරා හොඳයි. හරි අඩුපාඩු තියන්න බෑ. සම්මිතික වේ. ඒතකොට සම්මිතික අක්ෂ දෙකයි භ්‍රමක කේන්ද්‍රයක් තියෙනවා. භ්‍රමක සම්මිති ගණයේ දෙකයි. එසා මොකද්ද කිව්වා අපි? භ්‍රමක සම්මිතියක් ඇත. හරි. දැන් ඔන්න ඊළඟ ගමක පුතේ සවිදි පංචාශ්‍රය. සවිදි පංචාශ්‍රය. හරි. එයා නම් කරගන්න ABCD කියලා. ABCD කියලා නම් කරන්න ඕනේ. ABCD කියලා නම් කරගන්න. මම නම් කරගෙන තියෙන්නේ. දැන් නම් කරගත්තා නම් පුතේ ඊළඟ මොකද්ද කරන්නේ? රූපය ඇඳ ගන්න ඕනේ පොතේනේ. රූපය ඇඳ ගන්න පොතේ. රූපය ඇඳ ගන්න. හරිද? රූපෙත් නම් කරන්නේ ABCD කියලා. ABC ඒ අතටම යන්න නම් කරන්න. ඒ අතටම ABCD කියලා. හරි. කේන්ද්‍රයත් ඕ කියලා දාගන්නකො දරුවනේ. කේන්ද්‍රය ඕ කියලා දාගන්න. ඉස්සෙල්ලා ඒක දාගන්න ඕනේ කියන්න අමතක වුණා. හරිනේ. තියන්න කුඩි අනින්න කව කට්ටේ කරකවන්න. ඇල්ල කරකවන්න. මොකද? අපිට කීයක්ද? පහක් පොඩ්ඩක් නේ පහක් ඇවිල්ලා තියෙනවා. පහක් ඇවිල්ලා තියෙනවා. ආවනේද පහක්? හරි. දැන් කතන්දරේ දන්නෝනේ අපේ දරුවෝ. හොඳයි මගේ දරුවෝ ලියන්න බලන්න මගේ පුතාලා දුවලා ලියන්න බලන්න ඉක්මනට. විස්තර ලියන්න පුතේ. ලියන්න. හරි. ඉක්මන ලියලා ඉවර කරගන්න. හරියට ලියන්න ඔක්කොම ලියන්න. මොකද්ද? හරි? මොකක්ද උනේ? සමමිතියක් ඇත ලිවද? හරිද? හරින හරියක් දාගන්න. සමිති අක්ෂ පහක් ඇත කියලා ලිව්වද? ලිව්වනම් හරි. හරි දාගන්න. සමිති අක්ෂ පහක් ඇත. ඊළඟට
භ්‍රමක කේන්ද්‍රයක් ඇත කියලා ලියන්න ඕනේ. ඒකට තරණ හරි දාගන්න. භ්‍රමක කේන්ද්‍රයක් ඇත. හරිනේ? ඊළඟ මොකද්ද? භ්‍රමක සමමිති ගණය භ්‍රමණයේදී සම්මිතිය. භ්‍රමක සම්මිති ගණය කීයද පුතේ ආවේ? 5කි. භ්‍රමක සම්මිති ගණය 5කි. හරි. අවසාන එක මොකද්ද? භ්‍රමක සමමිතියක ඇත. භ්‍රමක සම්මිතියක් ඇත. එහෙම තිබුණා නම් හරි. ඔන්න අපි ළමයි හොඳයි. එහෙම තිබුණා නම් හරි. හරිද ඉවරයිද? හරි. ඔන්න අපි ඊළඟට තෝරගන්නවා මොකද්ද පුතේ? මොකක්ද තෝරගන්නේ? සඩාස්ත්‍රය සවිදි සඩාස්ත්‍රය තෝරගන්නවා. සවිදි සඩාස්ත්‍රය තෝරගන්න බලන්න. සවිදි සඩාස්ත්‍රය නම් කරගන්න පුතේ A B C D E F කියලා. A B C D E F කියලා නම් කරගන්න. මෙයාගේ අර ඡේදන ලක්ෂය මැදක් දාගන්න පුතේ. ඡේදන ලක්ෂයට දාගන්න O කියලා නම් කරගන්න. O කියලා. මැදින් O කියලා නම් කරගන්න. හරි. අපේ පුතාලා රූපය ඇඳ ගන්න බලන්න. රූපය ඇඳ ගන්න. අරක තියලා ඇඳ ගන්න. හරිද? නම් කරගන්න පුතේ ඇඳගෙන නම් කරගන්න. දැන් මම කියන වේගය වැඩි නම් පුතේ පොඩ්ඩක් නවත්තලා වැඩේ කරලා ආපහු මේ ප්ලේ කරන්න යවන්න. හරිද? ඉවර කරගත්තද? නම් කරගත්තද? තියෙන උඩින් මේක අනිනව කව කට්ටෙන් කරකවනවා. හරි. මේක උඩින් තියලා හරියට කව කට්ටෙන් ගෙනලා කරකවන්න. කරකවන්න බලන්න. කරකැවුවද? හරිද? කී පාර සම්පාත වුණාද පුතේ? බලන්න කී පාරක් දාවේ කියලා. කීයක් ආවද? 6ක් ආව නම් හරි. 6ක් ආව නම් හරි. අනිවාර්යෙන් 6ක් එන්න ඕනේ. නැත්නම් ආයෙත් කරකවල බලන්න 6ක් එන්න ඕනේ. රයිට්. දැන් කතාව ලියන්න කතන්දරේ ලියන්න බලන්න දැන්. හරිද? ලියන්න බලන්න. මුලින්ම කතාව ලියාගෙන යන්න. හරි. මොකද පුතේ උනේ? සමමිතියක් ඇත. හරි දාගන්න හරි නං ඈ. සම්මිතික අක්ෂ ගණන කීයද? 6කි. භ්‍රමක කේන්ද්‍රයක් ඇත. භ්‍රමක සම්මිති ගණය භ්‍රමක සමමිති ගණය 6කි. එන අන්තිම කෑල්ල මොකද්ද? භ්‍රමක සමමිතියක් ඇත. භ්‍රමක සමමිතියක් ඇත. ඔන්න ආවා. දැන් මට නිකමට වගේ හිතෙනවා මේ සමාන්තර රාශියට සමමිතියක් නැති වුණාට නිකන් කරකවලා බලන්න. දැන් ඔයාලා ගාව සමාන්තර රාශියක් තිබුණා නේද පුතේ? ඒ සමාන්තර රාශිය අරගෙන එයාගේ හරහට ඉරි දෙකක් ගහගන්න බලන්න. කඩිරි නෙමෙයි. කඩිරි කියන්නේ සම්මිතික වුණොත්නේ. නිකන් ඉරි දෙකක් ගහගන්න. ඔන්න මමත් ඉරි දෙකක් ගහගත්තා. හරිද? දැන් ඊට පස්සේ ABCD කියලා නම් කරගන්න පුතේ. ABCD කියලා නම් කරගන්න. හරි. දැන් අඳින්න බලන්න රූපේ නිකමට වගේ බලමු හරියයිද කියලා. මේක නිකම්නේ බලනකොට නිකන් පොඩි ගතියක් තියෙනවනේ. මට හිතෙනවා නිකන් කරලා බලන්න. පුතාලත් ඇඳ ගන්න බලන්න. මෙයාට සම්මිතියක් නම් තිබුණේ. ඒ වුණාට ඔහෙ බලමු කියලා හිතුණා. දැන් ඇඳගත්තද? මම ඊට පස්සේ එහෙම නම් කරලාත් දානවා. ඔයාලත් නම් කරලා දාන්න පුතේ A B C D කියලා නම් කරලාත් දැන්. හරිද? නම් කරගත්තද? හරි. දැන් අපි යාගේ
උඩින් මෙයා තියලා ඉස්සලා මේකේ මේ ඕ කියලා ෂුවර් නැති හින්දා ඕ කියලා දාන්න ඕනේ. ඉතින් අපි බලන්න යන්නේ. මෙතන ඉස්සලා මැදින් තියාගන්න පුතේ කව කට්ටෙන් එනගන්න. ඇනලා නිකන් කරකවල බලමු. ඉස්සලා බලමු මං කරකවන බලන්නම් ඈ. ඕන්න කරකව වැඩක් උනේ නෑ. අන්න වැඩක් වෙලා නෙමෙයි. එකක් උඩ එකක් ඇවිල්ලානේ. D තියෙන ඔළුව පල්ලෙහාට. A එහෙම ඔළුව පල්ලෙහාට තියෙන මේ එකක් ඇවිල්ලා. අන්න සමමිතිකත් නෑ එකක් ඇවිල්ලා. ආයෙත් මං කරකවන හිටපු තැනටම පළ කියලා. ඔන්න හිටපු තැනටම පළ කියලා කරගුවාම ඔන්න උතන්ට ආවා. දැන් මොකද්ද උනේ? යා මැජික් එකක් වගේ සම්මිතිකත් නෑ. ඒ උනාට දෙපාරක් සම්පාද උනානේ. දෙපාරක් සම්පාද උනා. කරකවල බලන්න පුතේ මට වැරදුනාද කියලා? කරකවල බලන්න මට වැරදුනාද කියලා? වෙනවද එහෙම? මෙයා සම්මිතික වෙලත් නැතුව වෙනවද එහෙම? මේ එයා සම්මිතික වෙලා තිබුණෙත් නෑ. ඔන්න මං කරකැවුවා හිටු තැනට පළ කියලා. ඔන්න එකක් ආවා. ඒ ඔළුව පල්ලෙහාට ආවා. ඔන්න එකක් හරි ඇත්තනේ වැඩේ. මෙතනටත් ගියා අන්න හිටපු තැනටම ආවා. දෙපාරක්. එහෙනම් මොකද වෙලා තියෙන්නේ? මෙයා සම්මිතික නැති වුණාට මෙයාට බ්‍රහ්මක සම්මිතියක් තියෙනවා. එහෙනම් මේකට දාගන්න ඕ කියලා. ඔන්න ඕ කියලා දාගන්න. දැන් ඕ කියලා දාගන්න. දැන් පස්සේ මේක අලවලා දාන්න. මෙතන පස්සේ අලවලා දාන්න. දැන් මම මේ කැලලට වඩා උදව් කරන්න යන්නේ. right. උදව් කරන්න යන්නේ. ලියා ගන්න අපේ දරුවෝ. මොකක්ද? සමමිතියක් නැත. සම්මිතියක් නැහැ. එන සමාන්තර ආශ්‍රිත සම්මිතියක් නැති එකක් නේ අපි දැක්කනේ ඉස්සෙල්ලා. සම්මිතියක් නැත. සමමිතියක් නැත්තම් අපේ පුතේ සම්මිතික අක්ෂ තියනවද? නෑ. එන ලියන්න සම්මිතික අක්ෂ නැත. සම්මිතික අක්ෂ නැත. ඕම් බලන්නකෝ. සමමිතියකුත් නෑ. ඒ නිසා සම්මිතික අක්ෂත් නෑ. ඒ වුණාට බ්‍රහ්මක කේන්ද්‍රයක් ඇත. ඒ වුණාට බ්‍රහ්මක කේන්ද්‍රයක් තියෙනවා. එන ලියන්න බ්‍රහ්මක කේන්ද්‍රයක් ඇත. බ්‍රහ්මක කේන්ද්‍රයක් ඇත. ඊළඟට බ්‍රහ්මක සමමිති ගණයේ දෙකකි. ඔන්න දෙකක් ආවනේ. බ්‍රහ්මක සමමිති ගණයේ දෙකකි. ඕ. බ්‍රහ්මක සමමිති ගණයේ දෙකයි. බ්‍රහ්මක සම්මිති ගණය දෙකයි නම් එයාට බ්‍රහ්මක සම්මිතියක් තියෙනවද නැද්ද? තියෙනවනේ. එයාට තියෙනවා. එහෙනම් ලියන්න එනවා බ්‍රහ්මක සමමිතියක් ඇත. බ්‍රහ්මක සම්මිතියක් ඇත. ඔන්න කතාව. මොකද්ද? සමමිතියක් නැතුණාට සමාන්තර ආශ්‍රයට බ්‍රහ්මක සම්මිතියක් තියෙනවනේ. ඔන්න විශේෂ එකක්. විශේෂ එකක්. right. දැන් අපේ පුතාලට මතකයිද අපි අර සටහනක් දුන්නා? ඒ සටහනේදී මං කියවනේ තරුවක් දාලා ඉඩ තියාගන්න කියලා. තව තරුවක් දාලා ඉඩ තියාගන්න කිව්වනේ. අපි ඉස්සෙල්ලා තරුව දාපු තැනට යන්න හදන්නේ. ඉස්සෙල්ලා තරුව දාපු තැනට. දැන් ඒකේ ලියන්න කලින් බලන්න මගේ පුතේ සමපාද ඉස්සෙල්ලා සමචතුරස්‍රය බලන්න. සමචතුරස්‍රය බලන්න. එයාට බලන්න සම්මිති අක්ෂ කීයක් තියෙනවද කියලා. කීයක් තියෙනවද? 4යි. බ්‍රහ්මක සම්මිති ගණයක් බලන්න කීයක් තියෙනවද කියලා. 4යි. අක්ෂ ගානයි ගණයයි සමානයිනේ. ඍජු කෝණාශ්‍රයට යන්න. බලන්න ඒක පෙරලලා බලන්න. සම්මිති අක්ෂ කීයක් තිබුණාද? 2යි. ගණය කීයද කියලා බලන්න. 2යි. එන මේ දෙකත් සමානලානේ. සම්පාද ත්‍රිකෝණය පෙරලා ගන්න. සම්මිති අක්ෂ කීයක් තිබුණාද? 3යි. ගණය බලන්න කීයද? 3යි. එතන ඒකත් සමානලානේ. රොම්බසේ ගන්න. අක්ෂ 2යි ගණය 2යි සමානයි. පංචාශ්‍රය ගන්න සවිධි පංචාශ්‍රය. අක්ෂ 5යි ගණය 5යි සමානයි. සඩාශ්‍රිත බලන්න පුතේ ඔය කතාව හරිය නේද කියලා. අක්ෂ 6යි ගණය 6යි සමානයි. එහෙනම් මොකද්ද කියන්න පුළුවන්? දීපාර්ශ්වික සම්මිතියක් තියෙන තල රූපයක් ගත්තාම එයාගේ සම්මිතික අක්ෂ ගානයි එයාගේ බ්‍රහ්මක සමමිති ගණයයි එකිනෙකට මොකද්ද වෙන්නේ? මොකද්ද වෙන්නේ දුව? මොකද්ද වෙන්නේ පුතා? එකිනෙකට සමාන. එහෙනම් සමමිතික රූපයක් ගත්තාම දීපාර්ශ්වික සම්මිතික රූපයක් ගත්තාම එයාගේ බ්‍රහ්මක සම්මිති ගණයයි එයාගේ සම්මිතික අක්ෂ ගානයි එකිනෙකට සමාන. ඔන්න ලියා ගන්න තරලකොණක් දාලා. දීපාර්ශ්වික සම්මිතියක් ඇති දීපාර්ශ්වික සම්මිතියක් ඇති සම්මිතියක් ඇති තල රූපවල
භ්‍රමක සමමිති ගණය භ්‍රමක සමමිති ගණය භ්‍රමක සමමිති ගණය සමමිතික අක්ෂ ගණනට සමාන වේ. සමමිතික අක්ෂ ගණනට සමාන වේ. හරි. උන කතන්දරේ කිව්වා. right. ඔන්න ඒකත් තියෙනවා මතක තියාගන්න. තරු දාන්නේ නිකන් ලස්සනට නෙමෙයි තරු දාන්නේ. දැන් අහසේ තරු දාලා තියෙන හින්දා අපිත් තරු දාන පොතේ කියලා නෙමෙයි ඈ. තරු දාන්නේ මතක තියාගන්න ඕනේ පාඩම් කරන්න ඕනේ ඒවා. හරිද? ඒතකොට සටහනේ පාඩම් කරන්න තියෙන ටික තමයි කැටි කරලා මම දීලා තියෙන්නේ. ඒක තව තරුවක් ඉතුරු වෙලා තියෙන හැබැයි. වැඩේ කියන්නේ තව තරුවක් ඉතුරු වෙලා තියෙනවා. නේ? ඒ තරුවට මොකද්ද ලියන්නේ? අර අන්තිමට මොකද්ද හොයාගත්තේ ස්පෙෂල් එකක්. විශේෂ එකක් මොකද්ද? සම්මිතිකක් නෑ ගණයක් තියෙනවා. භ්‍රමක සම්මිතියකුත් තියෙනවා. මොකද්ද? අපේ සමාන්තර ආශ්‍රය. සමාන්තර ආශ්‍රය පුතේ සම්මිතියක් තියෙන එකක් නෙමෙයි. එයාට සම්මිතික අක්ෂ තිබුණෙත් නෑ. හැබැයි යාට භ්‍රමක කේන්ද්‍රයක් තිබුණා. භ්‍රමක සම්මිති ගණය දෙකක් තිබුණා. එයා භ්‍රමක සම්මිතියක් තිබුණා. අනේ ස්පෙෂල් එකක් නේ. එයා වෙනම ලියා ගන්න ඕනේ. ඒ අර තරුව දාලා එතන ලියා ගන්න මේ විදියට. භ්‍රමක සමමිතියක් නැති භ්‍රමක සම්මිතියක් නැති භ්‍රමක සම්මිතියක් නැති තල රූප වලින් සමාන්තර ආශ්‍රයට පමණක් භ්‍රමක සමමිතියක් ඇත. භ්‍රමක සමමිතියක් ඇත. හරි. ඔන්න අපි කිව්වා භ්‍රමක සම්මිතියක් තියෙන්නේ මොකටද කියලා. දැන් හොඳයි පුතේ. දැන් මගේ ආදරණීය දරු පැටවු ටික අපි 8 පන්තියේ කොල්ලෝ කෙල්ලෝ ටික දූලා පුතාලා ටික එක්ක මම කතා කරා 8 පන්තියේ දෙවනි වාරේ පළවෙනි පාඩම 11 වෙනි පාඩම සම්මිතිය ගැන. ඒතර අපි ගොඩක් කතා කරා මුළු පාඩම කතා කරා. පාඩමත් එක්ක ටියුට් එකකුත් එනවා. අන්නේ ටියුට් එක හදලා තියෙන්න ඕනේ පුතේ. ටියුට් එක හදලා තියෙන්න ඕනේ. මම ටියුට් එකේ උත්තර ටික එක්ක වීඩියෝ එකකින් දානවා නැත්නම් උත්තර ටික වෙනම ෆොටෝ විදියට දානවා. දැන් ඔබ ඒකට ලෑස්ති වෙන්න ඕනේ උත්තර ටික ලියලා ඉවරලා හරිද වැරදිද කියලා බලන්න. මේකට දෙන ඔන්ලයින් එක්සෑම් එකක්. හරිද? ඔන්ලයින් එක්සෑම් එකක්. ඒකට ලකුණු ගන්න ඕනේ. එක්සෑම් එකෙන් ලකුණු ගන්න ඕනේ. දිනේ කියනවා අපි. කවදද කියලා. මේක අභ්‍යාස ටික කරලා, ගෙදර වැඩ ටික කරලා ඉවරුනායින් පස්සේ තමයි ඔන්ලයින් එක්සෑම් එක දෙන්නේ. හරි. ඔන්න වැඩේට ලෑස්ති වෙන්න ඕනේ. හරි. එතකොට ඔන්න පාඩම අවසන් කරා මගේ පුතේ. පාඩමේ මොනවද කතා කරේ? ඉස්සෙල්ලාම කතා කරා සම්මිතියක් කියන්නේ මොකක්ද? සම්මිතියේ තියෙන රූප මොනවද කියලා කතා කරා. අපි දැක්කා සමචතුරාශ්‍රය, ඍජුකෝණාශ්‍රය, සමපාත්‍රිකෝණය, සමද්විපාත්‍රිකෝණය, රොම්බසය, ඊට පස්සේ සවිධි පංචාශ්‍රය, සවිධි ෂඩාශ්‍රය, ඊට පස්සේ වෘත්තය වගේ වට සම්මිතියක් තිබුණා. විෂම පාත්‍රිකෝණයට සම්මිතියක් තිබුණේ, සමාන්තරාශ්‍රය තිබුණේ, ට්‍රපීසියමට තිබුණේ. ඔයගේ තව නැතිව ඕන තරම් කියන්න පුළුවන්. ඊළඟට පුතේ අපි මේවා කරකවල බැලුවානේ. කරකවුවේ කොහොමද? මෙයාගේ සම්මිති අක්ෂ ටික ඇඳලා ඒවා ඡේදන තැන අපි ඕ කියලා කේන්ද්‍රයක් ගහලා ඒකට භ්‍රමක කේන්ද්‍රය කියලා කියලා එයා වටේ කරකවල බලනකොට භ්‍රමණයේදී සම්පාතුන වාර ගන්නට අපි කිව්වා භ්‍රමක සම්මිති ගණය කියලානේ. අන්නේ ගණය අපි සමහර ඒවායි සමචතුරාශ්‍රය 4ක් දැක්කා. ඍජුකෝණාශ්‍රය 2ක් දැක්කා. සම්පාත්‍රිකෝණේ 3ක් දැක්කා. සමද්විපාත්‍රිකෝණේ දැක්කේ නෑ ගණයක්. සමාන්තරාශ්‍රය ඔන්න විශේෂ එකක් එයාගේ 2ක් දැක්කා. රොම්බසේ 2ක් දැක්කා. සවිධි පංචාශ්‍රය 5ක් දැක්කා. සවිධි ෂඩාශ්‍රය 6ක් දැක්කා. වෘත්තේ දකින්න ඕනේ ඔක්කොම සම්මිතිකයි නේද? එයා ගැන කතා කරලා වැඩක් නැහැ. හරිද? එයාට ප්‍රමුඛ සම්මිති ගන්න ස්පෙෂල් තියෙනවා. ඒ නිසා ඔන්න වැඩේ ඉවර කරා. මගේ දරුවන්ට පාඩම වැදුනා නම්, පාඩම තේරුණා නම්, හොඳයි කියලා හිතුණා නම්, මගේ රටාවත් එක්ක යන්න පුළුවන් කියලා හිතෙනවා නම් මොකද්ද කරන්නේ? ඔයාගේ අනිත් යාළුවන්වත් මේ වැඩේට දැනුවත් කරන්න ඕනේ. ඔයාගේ නෑදෑයෝ ඉන්නෝනේ අයියලා අක්කලා නංගිලා මල්ලිලා. ඊට පස්සේ පුතේ ඔයාගේ පන්ති වල යාළුවෝ ඉන්නවා, අහලපාලා ඉන්නවා. මේ වැඩේ කතා කරලා කියන්නේ. මෙම ලංකාවෙම පුතේ මෙහෙම වෙබ්සයිට් එකක් කරා මේ වගේ වැඩ කෑලි ටිකක් දාලා ඔන්ලයින් එක්සෑම් තියලා ටියුට් දීලා වැඩ ගොඩක් කරන ගුරුවරු කවුරුවත් නෑ. ලංකාවට ඉන්නේ මම විතරයි. ඒ වගේම තමයි මේක ඇතුලේ අපි ඔයාලත් එක්ක ගොඩක් දේවල් ඉස්සරහට කතා කරනවා. ඔලිම්පියාඩ් කියලා මම වෙනම පන්තියක් කරන සමහරට ඉතුරුනොත් ප්‍රී කරන ඔලිම්පියාඩ් පන්තිය හැමෝන්ට.
හරිද? එතකොට ඒ විදිහට ගොඩක් කරගෙන යනවා. එන අපේ දරුවන්ට මට කියන්න අමතක වුණා චක්‍රේ මං අද ඇහුවේ චක්‍රෙත් පාඩම් වෙලා තියෙන්න ඕනේ. අනිලා දවසේ මම චක්‍රයට ක්‍රියාකාරකමක් කරනවා 6 ඉඳලා 12ට වෙනකම් අපේ දරුවෝ චක්‍රේ පාඩම් කරලා තියාගන්න ඕනේ. ඇත්තම කතන්දරේ නා 6 ඉඳලා 9ට පාඩම් 2 ඉඳලා 9ට පාඩම් කරාම ඇති. දැන් 2 ඉඳලා 12ටම පාඩම් කරන්න ඕනේ. 6 නෙමෙයි 2 ඉඳලා 12ටම පාඩම් කරන්න ඕනේ. චක්‍රේ පුළුවන් කියන ගණන් පුළුවන් කියන එක පුතේ අද පාඩම ලේසියිනේ. එන ඔන්න අපි වැඩේට සමුදෙන්න හදන්නේ. කියපු දේවල් ඔළුවේ තියාගන්න ඕනේ. ටියුට් එක දාලා තියෙන්නේ. ටියුට් එකේ වැඩ ටික කරලා තියන්න ඕනේ මගේ දරුවෝ. ඔන්ලයින් එක්සෑම් එකක් තියෙනවා ලෑස්තිලා තියෙන්න ඕනේ. චක්‍රේ පාඩම් කරලා තියෙන්න ඕනේ. අනිත් යාළුවන්ටත් පණිවිඩේ දීලා තියෙන්න ඕනේ. එන ඔන්න අපි අදට වැඩේ නවත්තනවා අද දවසේ පන්තියේ. ලබන සතියේ සුපුරුදු වෙලාවට සුපුරුදු විදියට පන්තියත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. තව විශේෂ දෙයක් කියනවා මේ පාඩම හරියට අවබෝධ කරගන්න ඕන නම් තව මදි කියලා හිතෙනවා නම් තව පාරක් දාලා බලන්න. තව පාරක් දාලා බලන්න. තවත් පාරක් දාලා බලන්න. දවස් දෙකක් ඇතුළත ඕන තරම් පාරක් දාලා බලන්න පුළුවන් ඈ. ඕන වෙලාවක වෙබ්සයිට් එකට ගිහිල්ලා දවස් දෙක ඇතුළත ඕන පාරක් මේ පාඩම බලන්න පුළුවන්. හරි. එhmenan ඔන්න අපි අදට සමුදෙනවා. මගේ දරුවෝ සියලු දෙනාටම සුබ දිනයක් ප්‍රාර්ථනා කරනවා. හරි. ආයිබන් පුතේ ඔක්කොටම.